ගෞරවනීය අපේ හාමුදුරන් වහන්සේට නමස්කාර කිරීමෙන් අනතුරුව තම ජීවිතයටත් දේශපාලනික වශයෙන් අවශ්‍ය අවබෝධන් ධාර්මිකව ලබා දෙමින් තම වගකීම ඉටු කළ මහා යතිවරයාණන් වහන්සේ වෙනුවෙන් අතිගරු ජනාධිපතිතුමා උන්වහන්සේගේ ගුණය උන්වහන්සේගේ වියෝව වෙනුවෙන් විශේෂ සමරු සටහනක් තිබීමටත් නියමිතයි. ඒ සියලු දෑ සිදුවන්නේ අපේ නායක හාමුදුරුව ළඟ තිබුණු මහා කෘතවේදී බව නිසායි. අපේ නායක හාමුදුරුව ළඟ තිබුණු මහා පාණ්ඩිත්‍ය නිසායි. අපේ නායක හාමුදුරුව හරිම ව්‍යක්තයි, විශාරදයි. ගාම්භීර බවක් උන්වහන්සේගේ ජීවිතය තුළ තිබුණා. පාණ්ඩිත්‍යත් එක්කම එකිනෙක බැඳුණු සුපේසල ශික්ෂාකාමී බව උන්වහන්සේගේ ජීවිතය තුළ තිබුණා. ඒ නිසා උන්වහන්සේ මේ ලක් දෙරණ තුල සිදු කළ අද්විතීය මෙහෙවරට මෙසේ සමරු සටහනකින් උන්වහන්සේගේ ජීවිතයට අභිමානයක් එක් කරමින් ගරු ජනාධිපතිතුමාද සේපත් කරන්නේ අප හැරදා යන අපේ නාහිමිපාණන් වහන්සේගේ මේ ලෝදහමේ නියතිය අපි හැමෝගෙම ජීවිතවලට අපේ රටට සම්බුද්ධ ශාසනයට පිරිමැසිය නොහැකි පාඩුවක් බව සිහිපත් කරමින් අපේ නායක හාමුදුරුවන්ට පුදුමාකාර විදිහේ අනාගතයේ දකින්න නුවණක් තිබුණා. උන්වහන්සේ භාවනාවට බෞද්ධ විනයට බුදුදහමේ ගමන් මගට අනුගතව ජීවත් වූ නිසාද උන්වහන්සේට මේ සමාජයේ දකින්න දැක්ම ඉතා තියුණු ලෙස තිබුණා. ඒ නිසා අපේ නායක හාමුදුරුව හැම මොහොතකම රට හමුවේ පැවති අභියෝගද රටේ වර්තමානයේදී මෙන්ම අනාගතයේදී සිදුවිය යුතු වටිනාකම්ද මනමින් අවබෝධ කරගෙන ධර්මයේ දේශනා කළා. ඒ නිසා අපේ නායක හාමුදුරුවන්ට හැම මොහොතකම හැමෝගෙන්ම ලැබුණේ උපරිම ගෞරවයයි. අපේ හාමුදුරනේ ඔබ වහන්සේට නිවන් සුව ලබන්නට බොහෝ පින් නැති. එහෙත් ඔබ වහන්සේ අපාතරම ඉපිද තවත් මේ රට සුඛිත මුදිත කරන්නට ඔබ වහන්සේට පුළුවන් නම් එයා වැසි. එහෙත් බුද්ධ දේශනාව අනුව ඔබ වහන්සේට නිවන් සුවම පතනවා හැර අපට වෙන නම් සරණක් නැත. ඔබ වහන්සේ වෙනුවෙන් නො සෙසු ආගමික වතාවත් වෙනුවෙන් අප දැන් එක් වෙමු. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ශ්‍රීමත් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුන්ගේ ප්‍රධාන දායකත්වයෙන් සිදු කරන මේ රාජ්‍ය ආදාහන මහෝත්සවයේ අවස්ථාවේ අපවත්ී වදාළ ශාසන සෝභන ත්‍රිපිටක වාගීශ්වරාචාර්ය සිරි සීල වංශ වංශාලංකාර පරියත්ති විශාරද ත්‍රිපිටක ධර්ම චක්‍රවර්ති රාජකීය පඬිත විනයාචාර්ය විනය විශාරද අග්ගමහා පඬිත අතිපූජ්‍ය නාපාන පේමසිරි මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ ශ්‍රී දේහය පිළිබඳ ආදාහන පූජෝත්සවයෙහි මීළඟ අවස්ථාව යෙදෙන්නේ මතක වස්ත්‍ර පූජා කොට අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේට පුණ්‍යානුමෝදනා සිදු කිරීමයි. ඒ සඳහා අපේ ආරාධනාව යොමු වන්නේ මහාවිහාර වංශික ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායයේ අභිනවයෙන් තේරීපත්තුණු අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේ අපවත්වී දාළ මාහිමියන් වහන්සේගේ ශාසනික මෙහෙවර ඉදිරියටත් වඩාත් මැනවින් ඉටු කරගෙන යන්නට මහා සංඝයා වහන්සේගෙන් මහානායක පදවියෙන් පිදුම් ලද අග්ගමහා පඬිත මකුලෑවේ විමල නායක මාහිමිපාණන් වහන්සේ මතක වසර පූජාවේ කටයුතු සිදු කරනවා ඇති. සෑම දිනාටම තෙරුවන් සරණයි. මේ අවස්ථාවට වැඩම කරලා වැඩ සිටින
ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායේ අතිපූජ්‍ය අනුනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේලා අධිකරණ නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඒ වගේම මහා ලේකාධිකාරී ස්වාමීන් වහන්සේ ඇතුළු ලේකකාධිකාරී ස්වාමීන් වහන්සේලා පලාත් නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේලා මහෝපාධ්‍යාය ස්වාමීන්ද්‍රයන් වහන්සේලා කාරක සංඝ සභික පාලක සංඝ සභික ස්වාමීන්ද්‍රයන් වහන්සේලා ඇතුළු ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායේ පූජනීය මහා සංඝරත්නයන් අවසරයි සියාමව පාලි වංශික මහා නිකායේ නියෝජනය කරමින් වැඩමවා වැඩ සිටින මල්ලතු මහා විහාර පාර්ශ්වයේ අතිපූජ්‍ය අනුනායක දුරන්දර රාජකීය පඬිතුක ධර්මකීර්ති ශ්‍රී අපේ දිඹුල් කුඹුරේ විමල ධම්මාභිධාන අනුනායක ස්වාමින්ද්‍රයන් වහන්සේගෙන් අස්කිරි මහා විහාර පාර්ශ්වයේ නියෝජනය කරමින් වැඩමවලා වැඩ සිටින ධර්මකීර්ති ශ්‍රී වේඩරුවේ ශ්‍රී උපාලි අභිධාන අනුනායක ස්වාමින්ද්‍රයන් වහන්සේ ඇතුළු ශ්‍යාමෝපාලි වංශික මහා නිකායේ නියෝජ්‍ය මහා ලේකාධිකාරී නාරම්පණාවේ අපේ ආනන්ද නායක ස්වාමින්ද්‍රයන් වහන්සේ ඇතුළු ශ්‍යාමෝපාලි වංශික මහා නිකායෙන් වැඩමවා වැඩ සිටින පූජනීය මහා සංඝරත්නයන් අවසරයි අමරපුර මහා සංඝ සභාව නියෝජනය කරමින් වැඩමවලා වැඩ සිටින අමරපුර මහා සංඝ සභාවේ ප්‍රධාන සභාපති දුරන්දර චූලගන්ති පාර්ශ්වයේ අතිපූජ්‍ය මහානායක දුරන්දර තාත්‍රපති රාජකීය පඬිතුක අතිපූජ්‍ය ගන්තුනේ අස්සජී මහානායක ස්වාමින්ද්‍රයන් වහන්සේ ප්‍රධාන අමරපුර මහා නිකායේ නියෝජනය කරමින් වැඩමවලා සිටින අනුනායක ස්වාමින්ද්‍රයන් වහන්සේලා ලේකකාධිකාරී ස්වාමින් වහන්සේලා ඇතුළු පූජනීය මහා සංඝරත්නයන් අවසරයි සිල් මෑණිවරුනි අන්‍යාගමික පූජකවරුනි ත්‍රිමත් ජනාධිපතිතුමන් ඇතුළු මේ අවස්ථාවට සහසම්බන්ධ වෙලා සිටින මැති ඇමතිතුමන්ලා මන්ත්‍රීතුමන්ලා ආණ්ඩුකාරතුමන්ලා ඇතුළු පින්වත්නි ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකාය ආරක්ෂක සභාව නියෝජනය කරමින් පැමිණ සිටින එහි නිකාය ආරක්ෂක සභාවේ සභාපති හිටපු කථානායක දේශබන්දු කරු ජයසූරිය මැතිතුමන් ශ්‍රී ලංකා රාමඤ්ඤ නිකාය ආරක්ෂක සභාවේ ලේකකම් දුරය හොබවනු ලබන ලසන්ත අලගියවන්න ඇමතිතුමන් එහි නියෝජ්‍ය සභාපති දුරය හොබවන නීතිඥ කේසරලාල් ගුණසේකර මැතිතුමා ආදී කොට ඇති නිකාය ආරක්ෂක සභාව නියෝජනය කරන පින්වත්නි ඒ වගේම මේ අවස්ථාවට විවිධ ප්‍රදේශවලින් පැමිණිලා සිටින සම්භාවනීය පින්වත්නි දායක දායිකාවනි මාහිමියන් වහන්සේගේ ඥාතිවරුනි අපි මේ කොයි කවරුණොත් ඒක රාශී වෙලා මේ අවස්ථාවට සහසම්බන්ධ වෙන්නේ මේ රටේ අවුරුදු 98ක් Tamange ජීවිතයෙන් පැවිදි ජීවිතයම අවුරුදු 88ක් ගත කරලා එයිනම් උපසම්පදා ජීවිතය අවුරුදු 78ක් ගත කරපු චිර රාත්‍රඥ කුසాగ්‍රමත් බුද්ධිමත් මහා පඬිවරයන් වහන්සේ නමකට අවසාන ගෞරවය දැක්වීම සඳහායි ගිහි පැවිදි අපි කවුරුත් මේ ඒක රාශී වෙලා සිටින්නේ අපේ අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේගේ ජීවිතය දිහා බලනකොට උන්වහන්සේ බොහෝම අල්පේච්ඡ ජීවිතයක් ගත කර සිල්වත් ගුණවත් ප්‍රතිපත්තිකාමී සෑම දිනාටම ගෞරව කරන්නට පුළුවන් විදිහේ ගුණ සමුදායකින් හැබවපු ඉතාම ශ්‍රේෂ්ඨ වැදගත් ස්වාමීන්ද්‍රයන් වහන්සේ නමක් උන්වහන්සේ දිගු කලක් මේ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායේ විවිධ තනතුරු දැරුවා උන්වහන්සේ මේ නිකාය සෝභාමත් කිරීම සඳහා නිකායේ සංඥාලේකකාධිකාරී තනතුර අධිකරණ නායක තනතුර ආදී තනතුරු හොබවලා නිකායට සේවාවක් කිරීමේ ප්‍රතිඵලයක් හැටියට උන්වහන්සේගේ මහානායක තනතුරත් ඒකත් ඡන්දයෙන් පත් කරලා උන්වහන්සේ අවුරුදු 8කට වැඩි කාලයක් ඒ තනතුර හොබවමින් මේ රටට සම්බුද්ධ ශාසනයට සනිකායට ඉමහත් සේවයක් සිද්ධ කරලා තමයි පසුගිය දිනවලදී අපවත් උනේ. ඉතින් රටේ රාජ්‍ය නායකතුමන් කල්පනා කළා උන්වහන්සේට උපරිම ගෞරවය දක්වන්නට මේ රාජ්‍ය උත්සවයක් හැටියට පවත්වලා මේ ආදාහන පූජෝත්සවයේ තුලිනොත් උන්වහන්සේට ගෞරවයක් උන්වහන්සේ කරගෙන ගියපු සේවාව
අමරණීය සේවාවක් බවට තවදුරටත් පත් කරන්න තමයි අද මේ රාජ්‍ය උත්සවයක් හැටියට මේ ආදාහන උත්සවය පවත්වන්නට දැන් කටයුතු පිළියෙල වෙලා තිබෙන්නේ. ඉතින් ඒ අවස්ථාවේදී අපි බලාපොරොත්තු වෙන්නේ අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේගේ මුළු ජීවිත කාලයම අරගෙන බැලුවාම උන්වහන්සේ පින් පිඩක් වශයෙන් තමන්ගේ ගුරුදේවයන් වහන්සේලගේ පාසෙවනේ වැඩමින් බොහොම කුඩා කාලයේ ඉඳලාම උන්වහන්සේගේ චරිත කතාව කියවනකොට පේනවා ගුරුවරුන්ට බොහොම කීකරුව පුණ්‍යවන්ත ජීවිතයක් ගත කරමින් ඇවිල්ලා තමයි උන්වහන්සේ මහානායක දුරේ දක්වා ඒ තත්වයට පත් වුණේ. ඉතින් උන්වහන්සේගේ ජීවිතය බොහොම පුණ්‍යවන්තයි වාග්ය සම්පන්නයි. උන්වහන්සේ හොඳට පින්දහම් කරගෙන පැවිදි ජීවිතයෙන්ම තමන්ගේ ජීවිතය ආලෝකමත් කරගෙන හිටියා. නමුත් අපවත් වුණාට පස්සේ අපේ යුතුයකමත් තමයි ආශ්‍රය කරන ගිහි පැවිදි හැමදෙනාම එකතු වෙලා මේ විදිහට මහා සංඝරත්නයට කරන ගෞරවයක් හැටියට උපහාරයක් හැටියට මේ ආදාහන පූජෝත්සව මේ විදිහෙන් පවත්වලා මතක වස්ත්‍රාදිය පූජා කරලා ඒ මාහිමියන් වහන්සේට ගෞරවය දැක්වීම පුණ්‍යානුමෝදනා කිරීම දැන් ඒ සඳහා මේ දායක පිරිස ඥාති පිරිස මතක වස්ත්‍රාදිය සූදානම් කරගෙන බලාපොරොත්තු වෙනවා පූජනීය මහා සංඝරත්නය වෙනුවෙන් ඒ මතක වස්ත්‍ර පූජා කරලා අපේ මහානායක මාහිමියන් වහන්සේට පුණ්‍යානුමෝදනා සිද්ධ කිරීමට ඉතින් අපි කොයි කවුරුනොත් දන්නවා මේ බෞද්ධයන් හැටියට ධර්මය පිළිබඳව කියවනකොට කාටවත් මේ ලෝකේ සදාකාලිකව ජීවත් වෙන්න පුළුවන්කමක් නැහැ වැඩිම වුණොත් අවුරුදු 100ක් හිටත් වඩා කෙටි කාලයක් අපි ජීවත් වෙන්නේ ඉතින් ඒ නිසා ඒ ජීවත් වෙන කාලය අර්ථවත්ව ගත කරලා සමාජයට ප්‍රයෝජනවත් වෙන විදිහට ජීවත් වෙලා අපවත් වීම අභාවයට පත් වීම තමයි ජීවිත තුලින් සිද්ධ විය යුතු වන්නේ මහානායක මාහිමියන් වහන්සේගේ ජීවිතය තුලින් ඒ සියල්ලම සිද්ධ වුණා නමුත් අපි මේ වෙලාවේදී උන්වහන්සේට තවදුරටත් පින් පිණිස මේ සූදානම් කරගෙන තිබෙන මතක වස්ත්‍ර මහානායක මාහිමියන් වහන්සේට පින් පිණිස දැන් මහා සංඝරත්නය වෙනුවෙන් පූජා කරනවා පූජා වේවා කියන හැඟීම ඇති කරගෙන අත තබාගෙන තියෙන මතක වස්ත්‍ර මේ ගාථා කියමින් මහා සංඝරත්නය විශේෂයි පූජා කරන්නට ඉමානි මතක වත්තානි බික්කු සංගස්ස දේම ඉමානි මතක වත්තානි බික්කු සංගස්ස දේම ඉමානි මතක වත්තානි බික්කු සංගස්ස දේම මතක වස්ත්‍ර පූජාව සිදු කරන්න දායක පිරිස ඥාතීන් ඉදිරියට පැමිණ මහා සංඝයා වහන්සේට ඒ සංඝගත කරන ලද මතක වස්ත්‍ර පූජා කරන්න पूजा करा
තොත් සාධනාදයක් පවත්වන්න රාමඤ්ඤ තේරන් වය මූලි රූපෝ නාපාන ගාමෝ දිතබින් දුබිතුල්ලියෝ නේතුත්තමෝ පේමසිරේ සමාඛ්‍යෝ සන්තං පයාතං ජිනරාජ පුත්තෝ මේ උත්තම ප්‍රාර්ථනාවෙන් ස්වාමින් වහන්සේත් සමග හැම දිනාම සුළු මොහොතක් දිනෙත් පියාගෙන අනිත්‍ය ප්‍රතිසංයුත්ත භාවනාවෙහි නිරත වෙන්න අපවත් වී වදාළ පරම පූජනීය මහානායක මාහිමිපාණන් වහන්සේට පුණ්‍යානුමෝදනාවන් පිණිස බොහෝ කුසල් රැස් කර ගැනීම සඳහා මා කියන මේ වාක්‍ය කියමින් ජීවිතයේ ඇති අනිත්‍යතාවය හොඳ හැටි මෙනෙහි කරමින් අනිත්‍ය ප්‍රතිසංයුත්ත භාවනාවෙහි නිරත වෙමු ජීවිතං අනියතං මරණං නියතං ජීවිතං අනියතං මරණං නියතං ජීවිතං අනියතං මරණං නියතං ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මහා සංඝරත්නයේ විසින් අනිත්‍ය ප්‍රකාශ වෙන ගාථාව සජ්ජායනා කරන මැනවි අනිච්චාවත සංඛාරා ආදවය ධම්මිනෝ උපජ්ජිත්වා නිරුජ්ජන්ති තේ සංඝ සමුසුඛෝ අනිච්චාවත සංඛාරා උපාදවය ධම්මිනෝ උපජ්ජිත්වා නිරුජ්ජන්ති තේ සංඋපසමෝසුඛෝ අනිච්චාවත සංඛාරා උපාදවය ධම්මිනෝ උපජ්ජිත්වා නිරුජ්ජන්ති තේ සංඋපසමෝසුඛෝ අපේ අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේට පුණ්‍යානුමෝදනා සිද්ධ කිරීම සඳහා මේ අවස්ථාවේදී සියලු දෙනාම තිසරණ පංචශීලයේ පිහිටලා සීල් ගුණය ආරක්ෂා කරගෙන මේ සූදානම් කරගත්තා වූ මතක වස්ත්‍ර ආදිය මහා සංඝරත්නයේ විශේෂ පූජා කරලා ඊට පසුව වැඩි ටික වේලාවක් නමුත් මරණානුස්මති භාවනාව වඩලා මරණය ගැන මෙනෙහි කරලා දාන සීල භාවනා කියන තුන් පුණ්‍යක්‍රියාවම මේ අවස්ථානුකූලව හැමදෙනාම සිද්ධ කරගත්තා. පසුව උන්වහන්සේගේ ජීවිතය පිළිබඳව කරුණු කාරණා ප්‍රකාශ වෙනවා.
එනිසා මා දිගින් දිගට ඒවා පිළිබඳව කරුණු කියන්නට යන්නේ නැහැ සෑම දිනාම කල්පනා කර ගන්නට ඕනේ අපේ අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේ ඉතාම ගුණවත්ව ඒ වගේම නිහතමානීව හැම දිනා කෙරෙහිම ලොකු කරුණාවකින් මෛත්‍රියකින් යුතුව කටයුතු කරපු උත්තමයන් වහන්සේ නමක් ඒ චරිතාදර්ශය අපි ගිහි පැවිදි හැම දිනාම අපේ ජීවිතවලට එක්කාසු කරගෙන මහානාහිමියන් වහන්සේට ගෞරවයක් වෙන විදිහට අපේ ජීවිත අපි හැම දිනාම වඩ වඩා සකස් කරගන්න ඕනෑ කියන හැඟීම අධිෂ්ඨානයත් මේ වෙලාවේදී හැම දිනාම ඇති කරගන්න ඕනෑ එහෙම ඇති කරගෙන මේ ලෝකයේ ඇති වෙන හැම දෙයක්ම නැති වෙනවා විනාශ ස්වභාවයට පත් වෙනවා ස්ථිර වූ සදාකාලික දෙයක් මේ ඇත්තේ නැහැ මේ ලෝකෙයි ඒ නිසා ජීවත් වෙන මේ කෙටි කාලය තුලදී ಗುಣධර්ම සම්පූර්ණ කරගෙන අපි අපේ ජීවිත සාර්ථක කරගන්නවා කියන හැඟීමත් හැමදෙනාම ඇති කරගෙන දැන් අවස්ථානුකූලව සිදු කරගත් දාන සීල භාවනා කියන තුන් පුණ්‍ය ක්‍රියාවන්හි ශක්තිය අපේ අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේට අපි පැන් වඩලා අනුමෝදන් කරනවා උන්වහන්සේ තමන් ලබාගෙන තිබුණා වූ ඒ පුණ්‍ය ශක්තියින්ගේ බලයෙන් මේ වෙනකොට දිව්‍ය ආත්මයක් වැනි ශ්‍රේෂ්ඨ ආත්ම භාවයකට පත් වෙලා ඇති. නමුත් අපි අපේ යුතුයකම් හැටියට මේ පුණ්‍ය ආනුමෝදනාව සිද්ධ කරමින් මහානායක මාහිමියන් වහන්සේගේ ගතිය වඩ වඩා සැපවත් භාවයටම පත් වේවා. උන්වහන්සේට සංසාර දුක්ගිනි නිවාගෙන උතුම් වූ නිවනින්ම සැනසෙන්න ලැබේවා කියන ප්‍රාර්ථනය ඇතුව පැන් වාදනය අරගෙන පැන් වඩන්ඩ මේ විදිහට ගාථා කියන්ට. ඉදං ඕ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං ඕ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං ඕ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ යතා වාරිවා පුරා පරිපූරෙන්ති සාගරං ඒවමේව හිතෝ දින්නම් පේතානං උපකප්පති උන්න මේ උදකං වට්ටං යතා නින්නම් පවත්තති ඒවමේව හිතෝ දින්නම් පේතානං උපකප්පති මේ ගාතාවත් කියලා නිකාය සම්ප්‍රදායානුකූලව පින් අනුමෝදන් කරන්න. නාපානේ මහාසාමි මහානායක විසුතෝ අනුමෝදිත්වා ඉමං පුඤ්ඤං පාපුනාතු සිවං පදං නාපානේ මහාසාමි මහානායක විසුතෝ අනුමෝදිත්වා ඉමං පුඤ්ඤං පාපුනාතු සිවං පදං නාපාන මහාසාමි මහානායක විසුතෝ අනුමෝදිත්වා ඉමං පුඤ්ඤං පාපුනාතු සිවං පදං අපි මේ අවස්ථානුකූලව සිදු කරගත්තා වූ පින්කම් ශක්තිය මහානායක මාහිමියන් වහන්සේට පැන් වඩලා අනුමෝදන් කළා උන්වහන්සේ තව තවත් සුගතිගාමි ජීවිතවලටම පත් වේවා කියන හැඟීමෙන් ඒ නිසා මේ සෑම දිනාම ගිහි පැවිදි කවුරුනොත් සත්පුරුත හැඟීමෙන් යුතුව මහානායක මාහිමියන් වහන්සේගෙන් මේ සම්බුද්ධ ශාසනයට ලැබිච්ච උදාර සේවයේ කෘතවේදීත්වයෙන් යුතුව සිහිපත් කරමින් රටේ මොන රෝග පීඩා භයානක තත්වයන් තිබුණත් අපි මහානායක හිමියන් වහන්සේට ගෞරව උපහාර දක්වන්න ඕනෑ කියන හැඟීමෙන් මේ මහානායක ස්වාමීන් වහන්සේලා අනුනායක ස්වාමීන් වහන්සේලා ඇතුළු මහා සංඝ රත්නයත් රටේ ජනාධිපතිතුමන් ප්‍රධාන
අගමැතිතුමන් අනිත් අනිත් මැති ඇමැතිතුමන්ලා ඇතුළු සියලු දෙනාම මහ ජනතාව සම්බන්ධ වෙලා මේ ගෞරව දක්වමින් කරගත්තා උදාර සත්ක්‍රියාවේ බලයෙන් මේ හැම දෙනාටමත් මෙලවත් පරලොවත් දෙකම සනසාගෙන සදාකාලික උතුම් සැනසීමන අමා මහ නිවන් සැපතින් සැනසෙන්නම ලැබේවා කියලා කවුරුත් ප්‍රාර්ථනා තබා ගන්නට මීළඟට යෙදී තිබෙන්නේ අපවත්ී වදාළ අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේගේ සංඝ පරපුර ඇතුළු චරිතාපදානය ඉදිරිපත් කිරීම. ඒ සඳහා ආරාධනා ලබන්නේ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායයේ නියෝජ්‍ය සංඥා ලේකකාධිකාරී පූජ්‍යතර පණ්ඩිත දුරලියද්දේ ජිනසිරි නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ. महा विहार वंशिक अभिनव श्रीलंका रामण्य महानिकाय श्रीमत् महानायक माहीपानन वहंसि अतिपूज्य अनुनायक स्वामींद्रियन वहंसेला अतिपूज्य अतिकरण नायक स्वामींद्रियन वहंसि पूज्यतर महालेखाधिकारी स्वामीन वहंसि अतुलु कारक पालक संघ सभावरट आयात नायक स्वामींद्रियन महांशेला ऐतुलु महासंग्रात्नी अवसराय मी अवस्थावट वडमवासिटिन महाविहार वांशिक श्यामोपाली वांशिक मल्वतु महाविहार पार्श्वे अतिपूज्य अनुनायक माहीपानन महांशे महाविहार वांशिक असगिरि विहार पार्श्वे अतिपूज्य अनुनायक स्वामींद्रियन महांशे ऐतुलु श्यामोपाली वांशिक महानिकायट आयात महासंग्रत्नी अवसराय एवगेम समस्त लंका इक्षात अमरपुर महासंघ सभावि वेडबलन अतिपूज्य महानायक माहीपानन महांशी अतुलु अमरपुर निकायिक गौरवनीय महासंग्रत्नी अवसराय शीलमैनिवरुनी पूज्यकतुमनी श्रीलंका प्रजातंत्रवाद समाजवाद जनराजे अतिगरु जनाधिपतिमंग अमात्यतुमनला गरु पक्ष नायकतुमन आंडुकारतुमनला गरु मंत्री पार्लमेंटु मंत्रीतुमनला पलासभा प्रादेशसभा मंत्रीतुमनला एवगेम अमात्यांश लेखांतुमनला द्वितीय लेखांतुमनला प्रादेशीय लेखांतुमनला अतुलु राजिलधारी महात्रोनी महात्मेनी श्रीलंका रामान्य महानिकाय निकाय राक्षस सभावी गरु सभावतुमान लेकांतुमानला एतुलु निकाय राक्षस सभाविलधारी महात्रोनी महात्मेनी त्रिविध हमुदावल पोलीशवल एवगेम सिविल आरक्ष बलकाय लधारी महात्रोनी महात्मेनी मे अवस्थावट संप्राप्तवती देश विदेश थानापतिवर कुमसारस्वर अतुलु संभावनी अमुत्तनी अभी अतिपूज्य महानायक स्वामींद्रियन महांशेगे दायक पिंगवतुनी मीरटे विविध प्रदेशवली अभी विहारस्था नियोजने पमीनसीटिन पिंगवतुनी महानायक स्वामींद्रियन महांशेगे ज्ञातवरुनी मे अवस्थाव माहितनवा उन्वहांसेगे चरितापदानय संपूर्ण इनके वर्णन गियोत विशाल कालया गतवेनवा एसा अवश्य कारणा पमनक मे अवस्थावेदी इताम लुहुणी इदिरिपत् करन्नटाई अपसूदानं वेन्नि मनिखीन श्री विद्यासागर पिरिवेन मूलमहा विहाराधिपति शासन शोभन त्रिपिटक वागीश्वराचार्य श्रीशील वंश वंशालंकार त्रिपिटक वागीश्वर राजगुरु पर्याप्ति विशारद विनय आचार्य त्रिपिटक धर्म चक्रवर्ती राजकीय पंडित अग्ग महापंडित नमकियान्नट अवसराई अतिपूज्य नापान प्रेम श्री अभिधान श्रीलंका रामण्य महानिकाय
महानायक माहिपालन महंसिगे चरितापदाने उपत क्रिस्त वर्ष इद्दास नवचे विशिदेके नवंबर तीसवान दिन अपवत्वीम देदास दिशे विशे नवंबर दाहत्वन दिन पंचे भिक्कवे दम्मे समन्नागतो आवासिको भिक्खु भावनीयो होति कतमानि पंच आकप्प संपन्नो होति वत्त संपन्नो बहुसुतो होति सुतधरो पटिसाल्लखितो होति पटिसाल्लानारामो कल्याण वाचो होति कल्याण वाक्करणो होति अजेलो अनेल मूगो महानिनि आकल्प संपन्नवुत वतिं सपिरि बहु असुप्रियुतं अत्तावुत श्रुतवत्था केलिस दुर्क्रियमे युक्तवुत अन्यान समय कथा भा किरीमेदी प्रेमनाप वचन कथा करन्नावुत अनवश्य अवश्य दे पमनक कथा करन्हा प्रज्ञावि युक्तवुत यन करुण पहि युक्त आवाशिक भिक्षु भावनीय वे अंगुत्तर निकायन पाठयक मे संदाहं वेन्नी मेहि दक्विन आकारयट उन्वहंसयगे चरितापदाने मे शीलु लक्षण वलिन्म परिपूर्ण वु चरितया श्रीलंका रामान्य महानिकाय आदि कर्तृ भूत अतिगारु अंबगहावत्ते शासन वंश कविदज श्री सद्धम्माचार्य यतिसंगपति इंदा सभवरण्यान स्वामी महानायक माहिपालन महंसे अपनिकाय आरंभ कोटवदाले बुद्धरदुन अपेक्षा कल विनय गरुक प्रतिपत्ति कामी श्रमण आकल्प संपन्न भिक्षु पिरिसाक निर्माणे किरीमटाय उन्वहांसेगे आरमन सफल कर गणीमठ दायकात्वे दरु महातरवरुण अतर श्रीलंका रामान्य महानिकाय प्रथम उपसंपदा विनय कार्य में मुलसने हेबू तपोगुणीयं हेबि मातले कुंभ अंगुड विजय नंदना रामाधिपति वर्तमान विद्यासागर विद्याशेखर विहारत्ताने विहाराधिपति वैडसिति वरापीटी श्री सुमित महास्वामींद्रियान महांसे अप नायक स्वामींद्रियान महांसे अयात संग परपुरे आदि कर्तृन वहांसे उन्वहांसे मट्या कुंभरे धम्मरक्षित नाहिमियांगे शिष्य रत्नेव नारंपनावे इंद्रज्योति नाहिमियां उन्वहांसे के शिशु नतर मेनिखिन्न हुरिकर निमुल गावतन उदुम्बरा रामाधिपति वेडसिटि श्रीलंका रामंज महानिकाय अनुनायक दुरे धर्मी वेडसिटि अधिपूज्य तेरीपह श्री शील वंशासब नाहिमियो अपि महानायक माहिपेरन वहांसेगे गुरुदेवयन वहांसेय उन्वहांसेला शासनिक प्रतिपत्ति आरक्षा करमिंग विनय गरुक श्रमण आकल्पोलिंग पोषणे वह गुरुपरपुरे नाहिमियंगिन लद आदर्श हा उपदेश मत तम जीविते सकस करगत अप नाहिमियान दुटुवन पहादवन श्रमण आकल्पोलिंग युक्त वह दिनपता अलुवेम पहाट विहारे वडमकोट विहारवत मलुपेत अमदीम बुद्ध वंदनाव आदि वत्पिलियतिं सरु जीवन रटावक सकसा गत है कवर धर्म देशनया उसो सभावक देशनया अपिनिकाय कारक पालक संघ सभा पवत्वत ए हेम अवस्थावकम श्रावकिंगे सिद्गन्ना सुलु धर्मपाठया श्लोक्या नोवदाल अवस्थावक नतितरम्मे निरतुरुवम सद्धि विहारिकः अन्तेवासिक भिक्षुण्डात् दायक दायिका वण्डात् ओंगे लौकिक लोकोत्तर अभिवृद्धि अदाल वटहा गत है कि वाक मालावकिंग उन्वहांसे युक्त हुए जन्म ग्रामे उन्वहांसे पात दुम्बर उड़गंपहा वालट यापद ना पान किन ग्राम रही प्रतिशांति लभु हुए मापिय परपुर एकनायक मुदियांसिलागे महाकुमरे गिदर किरिबंडार लेप्तुमा हा नियांगोड हिटिबंडार मुदियांसिलागे बंडार मेनिके यान मौपिय देपल उन्वहांसिगे दिमापियो हुए क्रिस्त वर्ष इद्दास नवसिय विशिदेके नवंबर विश्वन दिन मे मौपिय देपल उपान पुत्रो न ऊ एकनायक मुदियांसिलागे तिकिरिबंडार पुतनुमान नवदिनके युक्त पाउले हत्पेनिया हुए मूलिक अध्यापने उन्वहांसे नापान परम विज्ञानार्थ स्वामी मगे एवकट पवति पासले इन अनतुरुव अमृगम गुण्य पान पासले मूलिक अध्यापने लभुआ एवगे उन्वहांसे
පැවිදි කිරීම සඳහා උන්වහන්සේගේ පියතුමන් ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානික අතිපූජ්‍ය අරුණායක ස්වාමීන් වහන්සේ නමක් වූ වර්තමානයේ හුරිකඩු විද්‍යාසක පිරිවෙනිදා වැඩ සිටි අතිපූජ්‍ය අරුණායක තිරිපැහැ තිරි සීලවංශ මහානායක ස්වාමීන් වහන්සේට බාර කළා ඉන්නනතරව උන්වහන්සේ 1933 ජූලි 8 වෙනි දින ප්‍රවෘජ්‍යා භූමියට පත් වුණා එවකට උන්වහන්සේට නාපාන පේමසිරි කියන නාමයෙන් හැඳින්වීම ආරම්භ වුණා පිරිවෙන් අධ්‍යාපනය එවකට උසස් අධ්‍යාපන ආයතනයක් වුණු කොළඹ වැල්ලවත්ත ධර්මෝදේ පිරිවෙන්ට 1935 ගුරුදේවයන් වහන්සේ විසින් උන්වහන්සේ බාර කළ අතර තවදුරටත් අධ්‍යාපනය ලැබීම සඳහා 1946 වතරේ නිත්‍යම විද්‍යානන්ද පිරිවෙන් උන්වහන්සේ අතුල් කළා මේ වෙනකොට ඒ ස්ථානවල වැඩ සිටි අපේ නිකායේ තාම සම්භාවනීය අතිපූජ්‍ය මහානායක ස්වාමීන් වහන්සේලා වුණු ඉන්ද්‍රියේ උතරානන්ද මහානායක මාහිමිපාණන් වහන්සේ අතිපූජ්‍ය දීපේගොඩ චන්දවිලා විධාන මහානායක ස්වාමීන් වහන්සේ වැනි උතුමන් වහන්සේලාගේ ආශ්‍රේ නිසරේ තුලින් අධ්‍යාපනය විතරක් නෙවෙයි ශික්ෂණයේ මැනවින් ධර්මාබෝධි ලබා ගත්තා එනිසා උන්වහන්සේ 1954 දී රාජකීය පඬිත උපාධිය සමත් වෙනවා ඒකට උන්වහන්සේ ලැබූ විශිෂ්ට ජයග්‍රහණේ නිසා කල්ප රුක්ෂ නමින් ඒ කාලේ පැවැත්තු විශේෂ පූජාවක් ඒකට අපේ රටේ අග්‍රාමාත්‍යවරු සිටි දලි චේරණනායක මෙතුමන්ගෙන් සුරතින් ලබා ගන්න තරම් අපේ මහානායක මාහිමිපාණන් වහන්සේ වාසනාවන්ත වුණා 1943 අගෝස්තු මාසේ 6 වෙනිදා උන්වහන්සේ උඩරට කටුගස්තොට පිඟායෝය උදකුක්කේප සීමා මාලකයේදී අතිපූජ්‍ය කරතොට ඉන්දසාරා විධාන මහානායක මාහිමිපාණන් වහන්සේගේ උපාධ්‍යායත්වයෙන් සහ අතිපූජ්‍ය තිරිපැහැතිල සීලවන්තාසබ අනුනායක මාහිමියන් වහන්සේගේ ආචාර්යත්වයෙන් උපසම්පදාව ලබා ගන්නවා අධ්‍යාපන සේවා උන්වහන්සේගේ අධ්‍යාපන සේවා අනන්තයි ඒ අතර 1957 කටවල විද්‍යාලෝක මහපිරිවෙනත් 1967 හුරිකඩුව ශ්‍රී විද්‍යාසාගර පිරිවෙනත් ආරම්භ කළා උන්වහන්සේ අපවත් වන තුරුම ශ්‍රී ලංකා ප්‍රාචීන භාෂෝපකාර සමාගමේ යාව ජීව සමාජිකයෙකු ලෙසත් කාර්ක සභිකයෙකු ලෙසත් කටයුතු කළා ඒ වගේම ශ්‍රී ලංකා බෞද්ධ පාලි විශ්වවිද්‍යාලයේ මින්ම අනුරාධපුර භික්ෂු විශ්වවිද්‍යාලයේ මහෝපාධ්‍යාය පදවියටත් උන්වහන්සේ පත්වීමක් ලැබුවා. උන්වහන්සේ මහානායක පදවිය දක්වා ආපු ගමනේදී ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මුල් තැන ඉඳලා ලබන්න තිබුණු සියලු තනතුරු උන්වහන්සේ හෙබෙව්වා. ප්‍රාදේශීය සංඝ සභා ලේකම් තනතුරු, සභාපති තනතුරු, අනුශාසක තනතුරු, ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකා කාර්ක සංඝ සභා තනතුරු ජෙක්ටාණු විද්‍යක උපරිමාණු විද්‍යක කියන අධිකරණ නිලතල ලබා 1987 වසරේ උන්වහන්සේ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ ඉතාම භාර ධූරයේ නිලයක් වන පූජ්‍යතර සංඥාලා ලේකාධිකාරි ධුරයට පත් වෙනවා ඉන් අනතුරුව නැවතත් උන්වහන්සේ 1998 ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ අතිපූජ්‍ය අධිකරණ නායක තනතුරට පත් වෙනවා අපේ නිකායේ ක්‍රියාත්මක වෙන එකම අධිකරණ නායක තනතුරක් තිබෙන්නේ උන්වහන්සේ 1998 ඉඳලා 2012 දක්වා ඒ තනතුර දරනවා ඒ වගේම 2012 සැප්තැම්බර් මාසේ 3 වෙනිදා උන්වහන්සේ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මහා නායක පදවියටත් පත් වෙනවා ඉතින් උන්වහන්සේ ළඟ තිබුණු අපමා මුලින් සිහිපත් කළ ඒ ශිවශේෂ ගුණයන් අප දකින්නේ උන්වහන්සේ කළ සේවාවන් තුළ මහනුවර ත්‍රිනිකාය භික්ෂු සංගමේ එකතුවෙන් පිහිටවා තිබු කඳුරට භික්ෂු සංගමේ ආරම්භයේ සිටම එවකට වැඩ සිටි අලුගම ශ්‍රී ධම්මානන්දා විධාන නායක ස්වාමීන් වහන්සේගේ සම්බන්ධතාවය මත උපසභාපති පදවිය දරමින් බොහෝ කාලයක් උන්වහන්සේ කටයුතු කළා ඒ විතරක් නෙවෙයි උන්වහන්සේ සෛනිකායක මහා සංඝ රත්නයේ සමග ඉතා සුහදව වැඩ කළ බව අපට පැහැදිලිව පේන්නේ අදත් උන්වහන්සේගේ පිරිවෙනේ පවතින පරිවෙන ස්ථානයේ
පරිවිනාදපති දුරේ දරන්නේ උන්වහන්සේගේ පිරිවෙන අධ්‍යාපනයේ ලැබලා අද මේ මධ්‍යම පළාතේ අමරපුර නිකායේ නායක පදවියක් දරන අධ්‍යාපනපති පූජ්‍යපාද විහාර බුරංකුල උපවාස ස්වාමින් වහන්සේ උන්වහන්සේ නිකාය බේදයක් නැහැ. ඒ විතරක් නෙවෙයි උන්වහන්සේට අයත්ව තිබුණු පන්සල් කිහිපයක් සියම් මහානිකායට උන්වහන්සේ පරිත්‍යාග කළා. රජවැල්ල පූර්වාරාමයේ එවාගේම නාපාන ගෝතමාරාම විහාරස්ථානයේ තමන්ඩයිති ඉදකඩන් උන්වහන්සේ පරිත්‍යාග කළා ස්වේච්ඡාවෙන්ම. ඒ ත්‍රිනිකායක මහා සංඝරත්නය අතර ඉතාම හොඳ සුහදත්වයක් ගුණනාගයක් ගැනීමට උන්වහන්සේ තුළ තිබුණු බලවත් අභිලාෂය පදනම් කරගෙන. ඒ විතරක් නෙවෙයි උන්වහන්සේ ලැබුණු සීල විහාරස්ථාන උන්වහන්සේගේ විහාරස්ථාන 10කට ප්‍රමාණයක් ලැබිලා තිබෙන සීලම විහාරස්ථාන උන්වහන්සේ තමන් වහන්සේලාගේ ශිෂ්‍යයන් වහන්සේලා බාර දීලා ඉතාම නිදහස් ජීවිතයක් ගත කරන්න කටයුතු කළා. සඳසිරි දිනුවිල විහාරස්ථානේ කුණසාලේ බෝධිරුක්කාරාම විහාරස්ථානේ පල්ලකැලේ ශ්‍රී සීලවන්ත බෞද්ධ මධ්‍යස්ථානේ එවැගේම අලුත්වත්ත මිහිඳු ධර්මපීඨේ අමුණුගම ඉන්දජෝති ආරාමයේ එවැගේ වල්ල හාමින්දාගොඩ ශ්‍රී සුමනා රාමයේ පිළවල නිලුම්පතහින ඉසිපතන ආරාමයේ වැව්ගම සද්ධර්ම ආරාමයේ මේ කියන විහාරස්ථානවල ආධිපතිත්වයට තමන් වහන්සේගේ ශිෂ්‍යයන් වහන්සේලා එහෙම නැත්නම් සහෝදර ස්වාමින් වහන්සේලාට බාර දීලා උන්වහන්සේ බොහොම නිදහස් ජීවිතයක් ගත කළේ. ඒ වගේම තමයි උන්වහන්සේ මේ කළ ජාතික ශාසනික ආගමික සේවාවන්ට ගරු කිරීමක් වශයෙන් ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායෙන් සාසන සෝබන ත්‍රිපිටක වාගීශ්වර ශ්‍රී ශීල වංශ මංසාලංකාර කියන ගෞරවනාමයක්. ඒ වගේම ජයවර්ධන පුර ගුණසමර පදනම ත්‍රිපිටක ධර්ම චක්‍රවර්ති කියන ගෞරවනාමයක්. අනගාරික ධර්මපාල පදනමින් පරියති විශාරද කියන ගෞරව නාමයක් අශෝක උසස් අධ්‍යාපන ආයතනයෙන් ශ්‍රී සීලවන්ත වංශාලංකා කවිදජ ත්‍රිපිටක වාගීශ්වර රාජගුරු කියන ගෞරව නාමයක් ඒ වගේම පාලියගොඩ විද්‍යාලංකාර මහපිරිවෙනින් අග්ගමහා ඉස්තවිර වංශාලංකාර ශාසන කීර්ති ශ්‍රී යන ගෞරව නාමයක් එවාගේම මියන්මාර් රාජ්‍යයෙන් අග්ගමහා පඬිත කියන ගෞරව නාමයත් උන්වහන්සේට ලබා ගන්නට අවස්ථාව ලැබුණා. මේ විදිහට උන්වහන්සේ කටයුතු කළ අතර උන්වහන්සේට ඉතාම සුවිශේෂ වූ පැවිදි සහෝදර පිරිසක් සිටියේ. උන්වහන්සේලා අතර කැටවල විද්‍යාලෝක පරිවර්තන අධ්‍යක්ෂ වැඩ සිටි ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ අතිපූජ්‍ය බහෝපාද්‍යය විලකෝණවත්තේ පඤ්ඤා වංශාභිධාන නායක ස්වාමීන් වහන්සේ ඇතුළු රාමඤ්ඤ නිකායේ මහෝපාධ්‍යාය එවගේ විවිධ නිලතර දරු විශාල සහෝදර ස්වාමින් වහන්සේලා පිරිසක් වැඩ සිටියා. උන්වහන්සේලා අතර ඔය කීපණමක් මා සිහිපත් කළේ 40 දෙනමක් උන්වහන්සේගේ සහෝදර ස්වාමින් වහන්සේලා. අපේ අතිපූජ්‍ය මහා නායක ස්වාමීන් වහන්සේ ඒ අතර 22 වෙනි සහෝදර ස්වාමින් වහන්සේ. එවැගේම උන්වහන්සේ කළ සේවාවන් අතර සුවිශේෂ වූ සේවාවන් තමයි උන්වහන්සේ කරගෙන ආපු සේවාවන් ඉදිරියට පවත්වාගෙන යන ශක්තිමත් ගුණගරුක උගත් ශිල්වත් සමාජශීලී මහා සංඝ පිරිවරක් ශිෂ්‍යයන් ශිෂ්‍ය බුද්ධ පුත්‍රයන් වහන්සේලා වශයෙන් බිහි කිරීම. උන්වහන්සේලා අතර උන්වහන්සේගේ ලේකම් දුරේ දරු ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ කාරක සංඝ සභික විශ්‍රාමික අධ්‍යාපන අධ්‍යක්ෂ ශාස්ත්‍රපති පූජ්‍යපාලද කුරීකඩුවේ පවසිරි නායක ස්වාමීන් වහන්සේ වර්තමාන අපේ නිකායේ පූජිතර සංඥා ලේකාධිකාරී දුරේදරන රාජකීය පණ්ඩිත ශාස්ත්‍රපති ත්‍රිපිටක විශාරද අංකුමරේ පේමවංශ නායක ස්වාමීන් වහන්සේ එවැගේම උන්වහන්සේගේ පෞද්ගල ලේකම් දුරේදරු අධ්‍යාපනපති පූජ්‍ය කුරීකඩුවේ පඤ්ඤා ශේකර රාමඤ්ඤ මහානිකායේ කාර්ය සංඝ සභාවේ ස්වාමීන් වහන්සේ එවාගේම අංකික කුණසාල ශාසනස්ස බලමණ්ඩලයේ ලේකාධිකාරී ප්‍රාදේශීය සංඝ සභාවේ ගරු ලේකාධිකාරී විද්‍යාසාගර පිර නියෝජ්‍ය පරිවේනාධිපති ශාස්ත්‍රපති පූජ්‍ය දුර්ලභ ධම්මසිරි ස්වාමීන් වහන්සේ එවාගේම පල්ලකැලේ ශ්‍රී සීලවන්ත බෞද්ධ මධ්‍යස්ථානාධිපති ශාස්ත්‍රවේදී පූජ්‍යපාද වල්ල පේමාලංකාර ස්වාමීන් වහන්සේ ඇතුළු ස්වාමීන් වහන්සේලා ශිෂ්‍යානු ශිෂ්‍යයන් වහන්සේලා සිය ගානක් උන්වහන්සේ ළඟ වැඩ ඉන්නවා.
මේ විදිහට උන්වහන්සේ සාසනික වශයෙන් විශාල ශිෂ්‍යයන් වහන්සේලා පිරිසක් ශිෂ්‍යානු ශිෂ්‍යයන් වහන්සේලා පිරිසක් මේ ශාසනය දායාද කරමින් අවුරුදු 89 ක පමණ ශාසනික සේවාවක් උන්වහන්සේ සිද්ධ කළා උපතින් උන්වහන්සේගේ වයස අවුරුදු 99 ක් මේ නොවැම්බර් 30 වෙනිදාට උන්වහන්සේගේ 99 වෙනි ජන්මදිනයේ සමරන්නට ශිෂ්‍ය පුත්‍රයන් මහන්සියලා දායක පින්වතුන්ලා ලොකු උත්සාහයක් අරගෙන කටයුතු සංවිධානය කළ තිබුණා නමුත් අවාසනාවට උන්වහන්සේ නොවැම්බර් 4 වෙන දින තරමක් රෝගී බවක් පෙන්වුවා උන්වහන්සේගේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේලා වහාම මහනුවර ආශිර්වාද රෝහලට උන්වහන්සේ ඇතුල් කළා ඉක්මන් ඉක්මනින් නිරෝගීසුවය ඇති කරවන්නට මේ අවස්ථාවේදී අප සිහිපත් කළ යුතු කෘතවේදීව ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාද ජනරජයේ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් එවාගේම ගරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමන් මේ පිළිවදෝ දැනගත්තා දැනගෙන අපේ පඤ්ඤාසේකර සාමින්දයන් වහන්සේට ධම්මසිරි සාමින්වහන්සේ දුරකථනයෙන් කතා කළ අපේ නායකහරු මෙහිම අවසනීප වෙලා කියන්නේ ඇත්තද කියලා අහලා බලලා වහාම උන්වහන්සේට අවශ්‍ය ප්‍රතිකාර කරන්න මහනුවර පේරාදෙණිය මාරුවලේ විශේෂඥ වෛද්‍යවරුන්ට කතා බහ කරලා තාම ශනිකව කළ යුතු සියලු ශල්‍ය කර්මයන් කරලා උන්වහන්සේ ජීවත් කරවා ගන්නට මහා ශක්තියක් ලැබලා දුන්නා මේ වෙලාවේ ශිෂ්‍ය සාමින්වහන්සේලා ඇතුළු අපේ පරපුරේ මහා සංඝ රත්නයේ විනිවිද අතිගරු ජනාධිපතිමන් එවැගේම ගරු අග්‍රාමාත්‍යතුමන් පිළිබඳව සිහිපත් කරන ගමන් ඒ සඳහා කැප වුණු පේරාදෙණිය මහ රෝවලේ විශේෂඥ වෛද්‍යවරුන් ශල්‍ය කර්ම වෛද්‍යවරුන් ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයන්ටත් අපේ ස්තුති මේ අවස්ථාවේ සිහිපත් කරන්න කැමැති කොහොම වුණත් උන්වහන්සේ පැවිදි උපතින් 99 වෙනි වියට පාතබන දින කිහිපයක් තිබියදී 99 වසරක් 89 වසරක් ලාංකීය බෞද්ධ ජනතාවට විශේෂයෙන්ම කුණ්ඩසාල ප්‍රදේශයේට දේශ විදේශ ජනතාවට කළ අපරිමිත වූ මහා සේවාව සදානුස්මරණීයයි උන්වහන්සේගේ සේවය අපට පේනවා උන්වහන්සේ විදේශගතව කරපු ධර්ම දූත සේවාවන් දිහා බැලුවම දඹදිව සිංගප්පූරුව මැලේසියාව ඕස්ට්‍රේලියාව ජර්මනිය එංගලන්තය ස්විට්සර්ලන්තය ජපානය චීනය දකුණු කොරියාව තායිලන්තය කාම්බෝජය නේපාලය ආදී විවිධ රටවල්වල වැඩම කරන උන්වහන්සේගේ වයෝවෘද්ධ භාවයේ පවන් උදකක කළ මහා සේවය අප මේ අවස්ථාව සිහිපත් කළ යුතුමයි කොහොම වුණත් උන්වහන්සේ ගිනාපු අවශ්‍ය ප්‍රමාණය අවසන් වුණා 2020 නොවැම්බර් 22 වෙනිදා 2020 නොවැම්බර් 17 වෙනිදා පස්වරු 1:40 පමණ උන්වහන්සේ තාම සිහිනුවණින් යුක්තව අපවත් වී වදාලා උන්වහන්සේගේ අපවත් වීම මේ අපේ සංගපුර පමණක් නෙවෙයි ශ්‍රී ලාංකීය ජනතාවට පමණක් නෙවෙයි මුළු ලෝකයටම මහා පාඩුවක් කොහොමනම් ඒ ලෝක ස්වභාවයෙන් උන්වහන්සේ ගැලවෙන්න බැරුණා අපවත් වී වදාලා අතිපූජ්‍ය ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ අපේ මහානායක මාහිමිපාණන් වහන්සේට නිවන්සුව ලැබේවායි කියලා ආශිංසනය කරමින් උන්වහන්සේ පිළිබඳව ඉතාම කෙටියෙන් ඉදිරිපත් කළ ඒ චරිතාපදානෙ මෙතකින් අවසන් කරනවා සියලු දෙනාටම තෙරුවන් සරණයි මේ ළඟට ධර්මානුශාසනා අවස්ථාවයි ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ වෙනුවෙන් ප්‍රථම ධර්මානුශාසනා පැවැත්වීමට මහාවිහාර වංශික ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ අතිපූජ්‍ය අනුනායක දුරන්දර මාතලේ ධම්මකුසල මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේට ගෞරවයෙන් ආරාධනා කර සිටිමු යෝ හෝති වියත්තුච විසරදුච බහුස්සුතු ධම්මදරෝච හෝති ධම්මස්ස හෝති අනුධම්මචාරී සතාදිසෝ උච්චති සංඝසෝබනෝ වැඩම වදාළ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ
අතිපූජ්‍ය මහානායක දුරන්දර අපේ මහානායක ස්වාමීන් වහන්සේ මහෝපාද්‍යය ස්වාමීන් වහන්සේලා ඒ වගේම අනුරනායක ස්වාමීන් වහන්සේලා කාරක සංඝ සභාවේ ස්වාමීන් වහන්සේලා ඇතුළු අපේ නිකායික මහා සංඝ රත්නයේ අවසරයි ශාමෝපාලි මහා නිකායේ මල්වතු පාර්ශ්වයේ අතිපූජ්‍ය අනුරනායක ස්වාමීන් වහන්සේ ශාමෝපාලි මහා නිකායේ අස්ගිරි පාර්ශ්වයේ අතිපූජ්‍ය අනුරනායක ස්වාමීන් වහන්සේ අමරපුර මහා සංඝ සභාවේ වැඩ බලන මහානායක මාහිමියන් වහන්සේ ඇතුළු ත්‍රිලංකායික මහා සංඝ රත්නයේ අවසරයි සිල්මාවතවරුන් එවගේ මාන්‍ය ආගමික පූජකතුමල්ලා ඇතුළුව පින්වතුනි අතිගරු ජනාධිපතිතුමන් ප්‍රමුඛ රජයේ මැති ඇමතිවරුනි නිකාය ආරක්ෂක සභාවේ සභාපතිතුමා ඇතුළුව පින්වත් දායක දායිකාවනි දීර්ඝ අනුශාසනාවක් කිරීමට බලාපොරොත්තු වෙන්නේ නැහැ ලෞතර තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ශාසනයේ සෝභාමත් කරන්න පුළුවන් භික්ෂුව කවුද කියන එක නොඑක් දේශනාවලදී පැහැදිලි කරලා තිබෙනවා ඒන අංගුත්තර නිකායේ එකතැනකදී තථාගතයන් වහන්සේ පැහැදිලි කළා යම්කිසි භික්ෂුන් වහන්සේ නමක් ව්‍යක්ත නම් විශාරද නම් බහුශ්‍රුත නම් ධර්මදර නම් ධර්මයේ අනුව තමන්ගේ ජීවිතයේ පවත්වනවා නම් ආංගිබදු භික්ෂුන් වහන්සේට මේ සංඝ ශාසනය සෝභාමත් කරන්න පුළුවන් කියන වචනේ ඒ සංඝ සෝභන ගුණ ගැන කල්පනා කරන විට අපවත් වූදාලා අපේ නාපාන මහානායක මාහිමියන් වහන්සේ මේ ශ්‍රී ලංකාවේ සම්බුද්ධ ශාසනයට ඉතාම අපරිමිත සේවාවක් සිදු කළා සම්බුද්ධ ශාසනයේ ශ්‍රී ලංකාවේ සම්බුද්ධ ශාසනයේ ඉතිහාසයේ මෙන්න කරන විට අඹගාවත්තේ මහානායක මාහිමියන් වහන්සේ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ නැමැති මේ භික්ෂුවන්සේ ආරම්භ කරලා ඒ භික්ෂුවන්සේ 13 වෙනි මහානායක මාහිමියන් වහන්සේ හැටියට අපේ නාපාන පේමසිරි මහානායක ස්වාමීන් වහන්සේ හොඳ හැඟීමකින් යුක්තව ශාසනික කටයුතු කළා සංඝ සභාවක රැස්වීමක මුලසුනේ වැඩ හිටියත් උන්වහන්සේ හරියට 10 මාර 11 වෙනිදා කිට්ටු වෙනකොට සභාවේ කටයුතු කල් දාලා නවත්තලා දහවල් දානේ සඳහා භික්ෂුන් වහන්සේලාට අවකාශ සැලසෙනවා ඒ වගේම තමන්ගේ විහාරස්ථානයේ උදේ දහවල් සවස සම්බුද්ධ පූජා පවත්වන ඉතා මැනවින් ඉෂ්ට කරගෙන සමහර දවස්වලට අප උන්වහන්සේ හමුවීමට ගිහිල්ලා හිටියේවි නමුත් දහවල් දානේ වෙලාවෙත් උන්වහන්සේ දායනීය ගිනාපු දායකකාරකාදීන් සමග විහාරයට ගිහිල්ලා බුද්ධ පූජාව පැවැත්වීමට තරම් මහා ශ්‍රද්ධාවන්ත වුණා භික්ෂුන් වහන්සේලමක් වුණාම ආගම ශ්‍රද්ධාව තියෙන්න ඕනේ කර්මඵල විශ්වාසය හොඳට තියෙන්න ඕනේ මේ ජීවිතයෙන් ගත ඇති උපරිම ප්‍රයෝජනීය කුමක්ද කියන එක මතක තියාගන්න ඕන වන්දනා කරන වෙලාවේ වන්දනාව අපි අවසන් කරන්නේ මයිහං පනාම තේජේන චිත්තං පාපේහි මුංචතු මම මේ වන්දනා කිරීමේ ශක්තියෙන් මට මගේ හිත වැරදි අදහස් වලින් දුරු වේවා කියන ප්‍රාර්ථනාවක් ඇසුවයි මේ ලංකාවේ ස්වාමින්දයන් වහන්සේලා බුද්ධ වන්දනාව කරන්නේ දවස් පතා ඒ සවස වන්දනාවේදී ඒ කාරණා ගැන කල්පනා කරන විට අපේ මහානායක මාහිමියන් වහන්සේ පසුකාලීන භික්ෂුන් වහන්සේලාට බොහොම ආදර්ශමත් විදිහට ක්‍රියා කළ සංඝ නේතෘන් වහන්සේ නම උන්වහන්සේ කිසිම අවස්ථාවකදී
Tamangi Mahanayaka kama pawa kalpana kale ita wada lokui mahanakama kiyala Mahanayaka duriyata thamai ada me sielu pooja karanne namuth unwanthayata me Mahanayaka duriyata wada lokui tamange mahanakama e mahanakama araksha karagena සීලවන්තව ගුණවන්තව වැඩ ඉන්න පුළුවන් නම් දෙවියන්ගේ පවා නමස්කාරයේ හිමි වෙන බව උන්වහන්සේ අනුශාසනාවලදී කොතෙකුදු අපේ ස්වාමීන් වහන්සේලාට ප්‍රකාශ කළ තිබෙනවා ඒ නිසා බොහොම නිහතමානීව ක්‍රියා කළ මහා විහාර වාසික ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකාය අතිපූජ්‍ය මහානායක දුරන්දර අපි ශාසන සෝබනම් එවගේම ශාසන කීර්ති ශ්‍රී රාජගුරු ශ්‍රී සීලවන්ත වංශ අලංකාර ධජ ත්‍රිපිටක වාගී ඉස්සරාචාර්ය අග්ගමහා පණ්ඩිත විනේ විශාරද විනයාචාර්ය මේ මහා නායක මාහිමියන් වහන්සේට අප්‍රමාණ වූ ගෞරව නාමයන් සිහිපත් කරමින් උන්වහන්සේ විදිමින් මේ වෙලාවේදී මතක වස්තු පූජා කිරීමෙන් සහ ධර්මානුශාසනාවන් සවන් දීමෙන් ලබා ගත්තා වූ කුසලානිසංසංගේ බලයෙන් ශක්තියින් උන්වහන්සේ සංසාර ජීවිතයේ වාසනාවන්ත වේවා අවසානයේ අති උතුම් අමා මහ නිවනින් සැනසීමට වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්නට මේ ළඟ ධර්මානුශාසනාව සඳහා ආරාධනා ලබන්නේ ශ්‍යාමෝපාලි වංශික මහානිකායයේ මල්වතු මහා විහාර පාර්ෂවයේ අතිපූජ්‍ය අනුනායක ගෞරව ශාස්ත්‍රවේදී දිඹුල් කුඹුරේ ශ්‍රී සරණංකර විමල ධම්මාබිදාන නායක මහා ස්වාමීන් වහන්සේ පරිගින්න මිනං රූපං රෝග නිද්දම් පබංගුරං මිජ්ජති පූටි සන්දේහෝ මරණං තංහි ජීවිතං महाविहार वांचिक श्यामोपाय महानिकाय अस्गिरी महाविहार पार्श्वे गर्व कटयुतु वेंदर पाल्याभिधान पे अनुनायक माहिम पाण्डे एवगेम श्रीलंका रामान्य महानिकाय अभिनव महानायक पदवियन पुण्युलबन अतिपूज्य मकुलहवे विमल नायक माहिम पाण्डे अनिकुन महानायक अनुनायक सियलुम महा संज्ञा वहंस सिल मैनी वरुणी अन्य आगमिक पूजक वरुणी एमएम श्रीलंका जनराजे गर जनाधिपति गोटाबय राजपक्ष मेट्टुमान हिटपो कटहनायक करु जयसूर्य मेट्टुमान एवगेम विपक्ष नायक साजिद प्रेमदाट मेट्टुमान एट्टुलु मेटी एमटु वरुणे संभावनीय शोक प्राप्त पिन्नट्टुने पिन्नट्टियनि अद मे अपातरें वेंगवयान नापान अगमहा पंडित नापान पेमित्रे अभिधान रामान्य महानिकाये हितपु महानायक माहिम पाण्डे अवसान भूमां दक्वन मे अवर्ता वेदी अपे मल्लत महाविहारे पार्श्वे वेनुएं मामे वचन स्वल्पय इताम केटियें निमावट पत्करनो पे पेमचरी नायक माहिम पाण्डे बहुमत्म एडिटर नायक हामद्रे नम एम की मत हेतु उन्हांत्रे थमन महांत्रे वेट हो एम नत्ता सासनेट जातियट एम यमक खरदर्या बाधावक वेना उन्हांत्रे එනිතරව ඒට මුහුණ දෙමින් එහි තියෙන නිස්සාරත්වය පෙන්වා දෙමින්
කටයුතු කරන වචිනා නේතුන්හන්සේ නම ඒ වගේම ත්‍රිනිකායක මහානායක මාහිමිපාණ වහන්සේලා සමග ඉතාම සුහදශීලීව යම් යම් ගන්න තීරණ ඒ අපේ නායක හාමුදුරුවන් වහන්සේ ඒ තීරණ ඒ විදිහටම කිසිම වෙනසක් කරන්නේ නැතුව එය සම්මත කරනවා ඒ ත්‍රිනිකායක මහානායක මාහිමිපාණ වහන්සේලාගේ අෂ්ටනි යොටු ඒ ප්‍රකාශය සමහර අවස්ථාවන් වලදී මේ මහා සංඝ රත්නේ ඉල්ලා හිටියා අපට ඩ්‍රයිවිං ලයිසන් ඕන ඒ වගේම අපිට මේ දේශපාලනේ කරන්න ඕන මේවා යාපේ ත්‍රිනිකායක මහානායක මාහිමිපාණ වහන්සේලා ඒට සම්පූර්ණයෙන්ම විරුද්ධ වුණා මේ අපේ මහානායක හාමුදුරුවෝ ඒ විදිහටම ඒ විරුද්ධත්වය ඒ විදිහටම උන්වහන්සේ ප්‍රකාශයට පත් කරා ඒ වගේම අපි මතක් කරන්න ඕනේ භික්ෂුණී ශාසනය අපේ රටට අවශ්‍ය නැහැ ඒක ථේරවාදී රටවල් අතර කිසිම රටක භික්ෂුණී ශාසනයක් නැහැ ඒ මහායානෙ තියෙනවා ඒ නිසා ඒක දෙයක් උපසම්පදාව අපිට අවශ්‍ය නැහැ කියලා ඒ ත්‍රිනිකායක මහානායක මාහිමිපාණ වහන්සේලා එදිතරව ප්‍රකාශ කළා ඉතින් ඒ සියලු ප්‍රකාශයන් අපේ නාපාන ප්‍රේමසිරි මහානායක මාහිමිපාණ වහන්සේ සම්පූර්ණයෙන්ම ඒවට විරුද්ධත්වය ප්‍රකාශ කරලා අපේ සියලුම ඒ අපේ සියම් මහානිකායි මල්ලොට් වස්කිරි ඒ වගේම රාමඤ්ඤ අමරපුර මේ සියලු මහා සංඝරත්නයේ ඒට විරුද්ධත්වය ප්‍රකාශ කරලා ඒ කටයුතු නිෂ්ප්‍රභ කළා නඩු පවාගත් එයින් ඒ වගේ ජයග්‍රහණය කරන්නට අපේ මහානායක මාහිමිපාණ වහන්සේලාට පුළුවන් වුණා ඒ වගේ උන්වහන්සේ ඉතාමත්ම නිහතමානී පොඩි සාමණේරයන් වහන්සේ පොඩි දරුවෙක් වුණත් තමන් වහන්සේ ළඟට පැමිණියොත් ඒ පොඩි එක්කනාගේ ඔළුව අතගාලා බොහොම කරුණාවෙන් උන්වහන්සේ කතා කළා සැලකුවා එහෙමයි උන්වහන්සේ ඒ වගේම රැස්වීමක් වුණොත් අනිවාර්යයෙන්ම ඒ රැස්වීමේදී ඒ ප්‍රධානත්වය හොබවන හාමුදුරුවන් වේවා එහෙම නැත්නම් වෙනත් ගිහි කෙනෙකුගේ වේවා ඒ ගුණය පාලියෙන් හෝ සංස්කෘතෙන් හෝ පාලියෙන් නම් ගාථාවක් සංස්කෘතෙන් නම් ශ්ලෝකයක් ප්‍රකාශ කරලා ඒ කටයුතු කරනවා එයින් පේනවා උන්වහන්සේගේ විශාරදත්වය ඒ හැකියාව පාරිභාෂාව පිළිබඳ සංස්කෘත භාෂාව පිළිබඳ හැකියාව එයින් මනාව පෙන්නුම් කරනවා එපමණක් නෙවෙයි උන්වහන්සේ මේ සම්බුද්ධ ශාසනය කළ මෙහෙවර අගය කරනවා මේ වගේ පුංචි වෙලාවකින් ඒවා ඉස්තර කරන්න බෑ ඒ වගේම උන්වහන්සේගේ තවත් වටිනා කාර්යයක් තමයි ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලා රාශියක් හදලා වඩලා උගන්වලා ලොකුමහත් කරලා ඒ ආයතන පවරලා දීලා ඒ කටයුතු කළා මේ සම්බුද්ධ ශාසනයේ චිරස්ථායි වීම සඳහා එනිසා එවන් මහා වටිනා ගුණගරුක නේතෘන් වහන්සේ නමක් තමයි අග්ගමහා පඬිත ඥාපාන ප්‍රේමසිරි මහානායක මාහිමිපාණ වහන්සේ උන්වහන්සේගේ අපවත්වීම පිළිබඳ ශාන්තිජය සංවේගය අපේ ශ්‍රීමත් මහානායක පදවිය ඔබවන තිබ්බට්වාවේ ශ්‍රී සිද්ධාර්ථ සුමංගලාභිධාන මහානායක මාහිමිපාණ වහන්සේගේ ශෝකය ඒ වගේම
සානුනායක කාරක නේවාසික සහ සමත් මල්ලට විහාරීය මා සංගරත්නයේ ශෝකයක් මේ වෙලාවේදී ප්‍රකාශ කර සිටිනවා එසේම අපේ මහානායක මහින්පාන් වහන්සේ ලෝක බෞද්ධ සංඝ සම්මේලනයේ ඒ ස්වභාවයේ උන්වහන්සේ අනුශාසක ඒ ස්වභාවයේ මහා සම්බදයා වහන්සේගේම සාක්ෂිය සංවේගයත් මේ අවස්ථාවේ ප්‍රකාශයට පත් කරනවා එපමණයි මගේ අනුශාසනාව උන්වහන්සේට මේ අවස්ථාව තුළ සහ උන්වහන්සේගේ මුළු ජීවිතය පුරා රැස් කරගත් දාන සීල භාවනාදී සියලු පුණ්‍ය ක්‍රියාවන් හේතුවෙන් උන්වහන්සේට අමා මහ නිවනම අත් වේවා ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා ගරු ජනාධිපතිතුමන් ඇතුළු ඔබ හැම දෙනාටම යහපතක්ම සිද්ධ වේවා තුනුරුවන්නේම සරණයි මීළඟ ධර්මානුශාසනාව සඳහා ආරාධනා ලබන්නේ ශ්‍යාමෝපාලි වංශික මහා නිකායයේ අස්ගිරි මහා විහාර පාර්ෂවයේ අතිපූජ්‍ය අනුනායක දුරන්දර වෙනරුවේ ධර්මකීර්ති ශ්‍රී රතනපාල උපාලි අභිදාන මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ අතිගරු මල්ලතු පාර්ෂයේ අනුනායක මාහිමිපාණන් වහන්සේ එවගේම රාමඤ්ඤ නිකායේ අභිනවයෙන් පත්වුණු අතිගරු මහානායක මාහිමිපාණන් වහන්සේ මකුලෑවේ විමල මහානායක මාහිමිපාණන් වහන්සේ ගන්තුනේ අස්සජි මහානායක මාහිමිපාණන් වහන්සේ අනිකුත් අපේ මහානායක මාහිමිපාණන් වහන්සේලා අනුනායක මාහිමිපාණන් වහන්සේලා විශේෂයෙන් කෝට්ටේ පාර්ශ්වයේ අනුනායක මාහිමිපාණන් වහන්සේ කොටපිටියේ රාහුල අනුනායක හාමුදුරන් වහන්සේ ඇතුළු වැඩමව වදාළ අපේ නායක හාමුදුරන් වහන්සේලාගේ නවසරයි අනිකුත් හිතවත් හාමුදුරන් වහන්සේ අතිගරු ජනාධිපතිතුමන් ප්‍රධාන රජයේ මැති අමැතිවරුනි විපක්ෂ නායකතුමනි එවැගේම මේ අවස්ථාවට සහභාගී වෙන සෙසු පින්වත්නි අපි කැමැති මේ අවස්ථාවේදී මුලින්ම රාමඤ්ඤ නිකායේ මහානායක හාමුදුරුවෝ අපවත් උනත් ඒ රාමඤ්ඤ නිකායට පමණක් නොවේ ඒ නිකායට දැනුණු පාඩුව ඒ ආකාරයෙන්ම සියම් නිකායටත් අමරපුර නිකායටත් කියන මේ තුන් නිකායටම දැනෙන දැනුණ පාඩුවක් තමයි නාපාන පේමසිරි මහානායක හාමුදුරුවෝ අපවත් වීම. එනිසා අපි සියම් මහානිකායේ අස්ගිරි පාර්ශ්වයේ සංවේගයේ අතිගරු අපේ මහානායක මාහිමිපාණන් වහන්සේ වරකාගොඩ ශ්‍රී ඥානරතන අවිධාන මහානායක මාහිමිපාණන් වහන්සේ ප්‍රධාන සංඝ සභාවේ එවගේ මස්ගිරි මහාවිහාරයේ අස්ගිරි පාර්ශ්වයේ ඒ සියලු දෙනා වහන්සේගේම සංවේගයේ මුලින්ම ප්‍රකාශ කර සිටිනවා ඒ සඳහා අපි අස්ගිරි මහාවිහාරයේ නියෝජනය කරමින් නියෝජ්‍ය අපේ ලේකකාධිකාරී නාරම්පණාවේ ආනන්ද පණ්ඩිත හාමුදුරුවෝද මෙහි වැඩ සිටිනවා මේ වෙලාවේදී මම මතක් කරන්න කැමැති මේ දිනවල පුවත්පත්වල අපේ අපවත් වුණ මහානායක හාමුදුරුව පිළිබඳව ලිපි ගණනාවක් පළ වුණා ශෝක ප්‍රකාශද ඒ ආකාරයෙන්ම ප්‍රකාශ වී තිබුණා මේ සමස්තයම බැලුවම ඒ සියලු ලිපි ලේඛනවල සඳහන් වන්නේ උන්වහන්සේගේ ගුණ පිළිබඳවයි මම කැමැති ඒ සියලු කාරණාත් අපි මේ වෙලාවේදී සිහිපත් කරමින් ඊට වඩා මේ අන්තිම අවස්ථාවේ නාපාන පේමසිරි මහානායක හාමුදුරුවෝ
मे आदान पूजोत्सव पवत्न विलावेदी अपिट विशेषन भिक्षुन वहां से लाट मे चारिते तुलिंग गतह की किसियम गुणांग्यक अपे वर्तमान भिक्षुन वहां से लाट विशेषन तारुण भिक्षुन वहां से लाट नवक भिक्षुन वहां से लाट मे नायक हाम्रंग गतह की आदर्श कुमार की अवधारणे करान पिर्वाना पोत्वहांसे गे मूलम सूत्रयकु दशधम्म सूत्रे कारणा दहयम इकक्वत अडु नैतुव अर्थवत् कर गनिमिं अर्थवत् करमिं बेड सिटिय महानायक हाम्दुरु नमक वशिं मम मूलिम मे वेलावे सिहिपत् करंड कमति पेमसिरि महानायक हाम्दुरु मैतक अपे रटे वेडवसन ससुं केत बेबलव मिनी पहान वसें सालकांड पुलुवं महानायक हामदुरुरु नायक हामदुरुरु होय होय गिहिन उन्वहां सेलागे चारितय उन्वहां सेलागे गुणय लेकन गत करपु नायक हामदुरु केनिक मेवेला व्या पिसी पत करनवा अद मेतनेट नुवडियात इत्यापान धम्मालंकार महानायक हामदुरु उन्वहांसे कल ये वटिना सेवे मम मे वेलावेदी मे अपवत्तुनु महानायक हामदुरंगे देयहिदिरिपिट मतक करंट कमति इत्यापान महानायक हामदुरु दिनक मे नापान महानायक हामदुरु हमुवट पेमिन मुन्वहांसे समंग कथा बहक यदिनो ए कथाव मे नापान महानायक हामदुरंगेम कियवुनु कथाव पैवेदी पांडी मिनीपहन हत कियन पोते इता अगेट सटहन कर तिबेनो इतापान नायक हामदुरु मेक लियान्ने मे पोते लियान्ने उन्वहांसे कियनवा मे रटे वर्तमान एतम भिक्षुन वहांसेला गिहि समाज वगे संकर वेगन यन तत्वयक उदावेनो एहेम उनोत मे उतुम भिक्षुन वहांसेला अतरिं संग विशेषन शासन भार धारी भिक्षुन वहांसेला अतरिं शासन भार धारी भिक्षुन वहांसेला कोहमद बलापुरुत्वान्ने मे तत्ते यतुनु अपट शासन भार धारी भिक्षुन वहांसेला नोवे शासन भ्रष्टेन तमाई अपट एहमुनुत बलापुरुत्वान्ट वेन्ने एनिसा एकट विसंदुमाक वासेन बेबदु उतुम शासनिक हंगीमति परमादर्शी चरित लेखनगत करंडोने कीन अधासीन तमय ए पोते मुलटम गन्न चरितय नापान पेमसिरि महानायक हामदुरु उन्वहांसेगे भाषाव कथा करन भाषाव ग्यामि भाषाव दुंबरट आवेनिक उनु ए वचन हरि अपूरुई मे महानकम कियन एक हरि अमारु कटयुत्तब बव करण अपद बलागिन गिहिपिंग तुंद हुदट अवबोध करगन तिबेनु महान वेनेक महान करनेक हरि अमारु इत वडा अमारु महानकम करगन महान वेल जिगु कालयक जीवत्वीम इत वडा अमारुम कार्य तमाय हरियट महानकम करगन इंदीम ओमल्पे शोभित नायक हामदुरु संधान कला उपतिं अपवत्वन तुरा अवुरुदु अनुवाताय महानकमें असुवाताय उपसंपदावें हत्याताय मेहम दशक गणनाव पविद्ध उपसंपदाव अहन्नट लबेन्ने कोतरं कलातुरकिंद एनिसा
අපවත්ුණ නාපාන ප්‍රේමසිරි නායක හාමුදුරු හරි වාසනාවන්තයි අපවත්ුණත් උන්වහන්සේගේ ශාසනික අරුත් බර ශාසනික ජීවිතය අපි ජීවත් කරවන්නට උන මේ වර්තමාන පොඩි හාමුදුරුන්ට තරුණ හාමුදුරුන්ට මේ චරිතය නිතර අපි සිහිපත් කරන්න ඕන අපේ අතට පත් වුණ මේ නායක හාමුදුරන්ගේ ඡායාරූපය හැම පන්සලකම බලංගොඩ ආනන්ද මෛත්‍රී නායක හාමුදුරන්ගේ ඒ වගේම රේරුකානේ චන්දමිබල නායක හාමුදුරන්ගේ ඡායාරූපය වගේ තුන්නිකායේම පන්සල් වල ප්‍රදර්ශනය වෙනවා නම් හොඳයි ඒ තරමට අපට දුර්ලභ නායක හාමුදුරු කෙනෙක් නාපානේ මහා නායක හාමුදුරු උන්වහන්සේගේ මහානකම පිළිබඳවත් හරි අපූර්ව කතාවක් අපිට කියන්නට තිබෙනවා උන්වහන්සේම ඉතපානේ මහා නායක හාමුදුරුවත් එක්ක කියපු නිසා ලේඛනගතව තිබෙන නිසා අපි මේ සභාවේ ඒ ගැන කිව්වාට වරදක් නැතයි කියා මම හිතනවා මොකද ඒ නාපාන ප්‍රේමසිරි නායක හාමුදුරුව කියනවා මේක මම මේ කියන්නේ මගේ පියතුමාට මගේ අප්පච්චිට ලොකු ගෞරවයක් පිණිස ඒක මටත් ලොකු ගෞරවයක් කියලා කියනවා මොකද්ද කියන්නේ නාපාන ප්‍රේමසිරි නායක හාමුදුරුව කියනවා මගේ අප්පච්චිත් මම වගේ පැවිදි වෙලා හිටියා කියලා ඊට පස්සේ අහනවා මහානායක හාමුදුරන්ගේ නායක හාමුදුරුවෝ දැන් කාලේ එහෙම උපවිදු උනේ කෙනෙක්ගෙන් කියවෙනවා අඩුයි නේද කියලා නායක ඉස්තවිරයෝ උපවිදු වුණාට කී දෙනෙක් අතරද අද ශ්‍රද්ධාව ඉතිරිව තිබෙන්නේ ශාසන මාමක හැඟීම ඉතිරිව තිබෙන්නේ මම මගේ පියතුමා මහාන වෙල හිටපු බව මම මේ මතක් කරන්නේ මගේ පියාට ලොකු ගෞරවයක් පිණිස මට ලොකු ආඩම්බරයක් ඒක කියලා. ඉතින් මේ නායක හාමුදුරන්ගේ පවුලේ 8 දෙනෙක්ද 9 දෙනෙක්ද කියන කතාව ඇහුවම අම්මයි අප්පච්චි 10 දෙනෙක් වුණාම මොන තරම් වාසනාවන්ත පවුලක්ද. ඒ පවුලෙත් 7 වෙනියා වශයෙන් ඉපදීම අංක 7 වාසනාවන්ත නිසාද උන්වහන්සේ පවුලේ සහෝදර සහෝදරියන් සියල්ල අභාවයට ඒ අය මරණයට පත් වුණයි අවසානයට ඉතුරු වුණු බව සඳහන් වන්නේ ඒ ලියපු ලිපි ලේඛන වලින් සඳහන් වී තිබුණේ මේ නායක හාමුදුරුවෝ තමයි අවසානයට ඒ දරුවන්ගෙන් මේ ලොව හැර යන්නේ නංගී මල්ලි දෙන්නෙක් හිටපු බව සඳහන් වෙනවා මහාන වෙන්න පන්සලට ඇවිද්දින් අවුරුද්දක්ම ගත කරලා තිබෙනවා ගිහි ළමයෙක් වශයෙන් එක තැනක සඳහන් වෙනවා මට නංගී මල්ලි මතක් වෙනකොට නම් මන විදිහකින්වත් පන්සලේ ඉඳ හිටුනේ නැහැ ඒ නිසා ලොකු හාමුදුරුවෝ මම මගේ ගෙදරට යවුවා නංගී මල්ලි දෙන්න බලලෙන්න කියලා හැබැයි අම්මා ගෙදර වැඩි දවසක් නතර නොකර ඉක්මනට ආපසු පන්සලට එව් බවත් සඳහන් වී තිබෙනවා. ඉතින් සාමණේර කාලේ සාමණේර බණ දහම් පොත සම්පූර්ණයෙන්ම කටපාඩම් කරගෙන පිරිවාණා පොත් වහන්සේගෙන් බණවර දෙකක්ම කටපාඩම් කරගෙන වරණගිල්ල මේ සියල්ල කටපාඩම් කරගෙන තමයි පැවිද්දට පත් වෙන්නේ 1933 වර්ෂයේදී. අනගාරික ධර්මපාලතුමා බරණැසදී දේවමිත්ත හාමුදුරුවෝ අපවත් වන්නෙත් මේ වර්ෂයේ බව මට මතකයේ හැටියට මා සිහිපත් කරන්නට කැමැති මේ මහා නායක හාමුදුරුවෝ මහාන වුණාට පස්සේ උන්වහන්සේ මතක් කරනවා මම මගේ දායකයන්ට බණ කිව්වා හැබැයි මම අභිධර්මයෙන් බණ කියන්න ගියේ නැහැ. ඇයි මගේ දායකයන්ට අභිධර්මයේ තේරෙන්නේ නැහැ. ඒ නිසා මම බොහොම සරල භාෂාවෙන්
මම මගේ දායකයන්ට බණ කිව්වා මම බණ කිව්වා විතරක් නෙවෙයි මම මගේ දායකයන්ට උපදෙස් දුන්නා ඒක තනකදී උන්වහන්සේ උපදේශයක් දෙනවා මේ විදිහට උන්වහන්සේගේ වචන වලින්මයි මම මේ කියන්නේ දායකයන්ට දානේ දීලා කියනවා උඹලා අපට දන් දුන්නාටම මදි උඹලගේ කොල්ලෝ ටික කෙල්ලෝ ටික හොඳට හදාගනින්න කොච්චර වටිනවද එදා මේ නායක හාමුදුරු ඒ දීපු අදහස අද දෙමව්පියන්ටත් අපට කියන්න තියෙන්නේ ඔය ටිකමයි දානේ දුන්නාටම මදි තමන්ගේ දූ දරුවෝ හොඳට හදාගන්නට ඕන ඉතින් මේ වෙලාවේදී අපි මතක් කරනවා අපේ නායක හාමුදුරන්ගේ මෙන්න මේ ප්‍රශ්නේ අහලා තිනා මේක හරි වැදගත් මහානායක හාමුදුරනේ වහන්සේ පොදුවේ මේ රටේ අද පවතින සාසනික තත්ත්වයේ කොයි විදිහට දකින්නේ ඒ අවස්ථාවේ කියනවා භික්ෂුව ගිහි පැවිදි අපි දෙපාර්ශ්වයටම මේ කියන්නේ අද අපේ ඇත්තෝ නවීන පන්නේට හැඩ ගැසෙන බවක් පේන්නේ ධර්ම විනය දෙකම බොහොම ලඝු කොට සලකන බවක් මට පේනවා ආත්ම සංගමය කියන එක බොහොම අඩුවේගෙන ගිහින් තිබෙනවා ඉතින් නායක හැඹරනේ මේ තත්ත්වයට හේතුව වෙන කිසිවක් නොවේ නාපාන මහානායක හැඹරුව පියනවා හේතුව වෙන දෙයක් නොවේ සද්ධාව නැතිකම ලැජ්ජා බය නැතිකම ඒ වෙලාවේදී මහානායක හාමුදුරුව නාපාන මහානායක හාමුදුරුව ලස්සන අනුශාසනාවක් කරනවා අද භික්ෂුන් වහන්සේලාත් බොහෝ දෙනා මේ රට ජාතිය ආගම බේරා ගැනීමට කියලා ශාසනය බේරා ගැනීමට කියලා ලොකු සටනක යෙදෙනවා නාපාන මහානායක හාමුදුරුව කියනවා සියම් අමරපුර රාමඤ්ඤ නිකායන් තුන ආරම්භ කිරීමට කටයුතු කළ ඒ මහානායක හාමුදුරු මේ වටිනා සත්කාරය ඉටු කළේ සටන් කරලද සියම් නිකාය ආරම්භ කරපු වැලිවිට අසරණ සරණ සරණං කර මහානායක හාමුදුරු සියමට උපසම්පදාව ගෙනීම සඳහා තුන් වතාවක් පරිශ්‍රමයක් යෙදුවා උන්වහන්සේ ඒ ජයග්‍රහණය කරන්නින් පසුයි 1653 මීට අවුරුදු 267කට පෙරදී මේ සියම් නිකාය ආරම්භ කළා ඒ මහා ශාසනික මෙහෙවර සිදු කළේ සරණ සංගරාජ හාමුදුරුව සටන් කළද නැහැ ධර්ම විනයානුකූලවයි ඊට අවුරුදු ගණනාවකට අවුරුදු ගණනකට පසු මෙයින් අවුරුදු 100 ගානකට පෙර අමරපුර නිකායේ පිහිටවුණු අදින් අවුරුදු 158කට විතර පෙර රාමඤ්ඤ නිකාය මහානිකාය ආරම්භ කරන ඒ ඉදා ආරම්භ කරපු මහානායක හාමුදුරුව මුන්වහන්සේලා ශාසන ප්‍රතිපත්ති අනුව මේ කටයුතු මේ උදාර කටයුතු කළා මිස විශේෂයෙන් අද වේ වර්තමාන සමහර වෙලාවට තරුණ භික්ෂුන් වහන්සේලා ආවේගශීලව කටයුතු කරන ආකාරයට කටයුතු කළාද කියලා මහානායක හාමුදුරුව ප්‍රශ්න කරනවා ඉතින් ඒ නිසා අපි මේ වෙලාවේදී මතක් කරන්න කැමති ඒ මහා නාපාන මහානායක හාමුදුරන්ගේ දැක්ම අවසාන වශයෙන් අහනවා මහානායක හාමුදුරන්ගෙන් නාපාන මහානායක හාමුදුරන්ගේ ඉත්‍යාපාන මහානායක හාමුදුරෝ මහානායක හාමුදුරනේ ඔබ වහන්සේට මේ වර්තමාන භික්ෂු සමාජයටත් බොදු මහ ජනතාවටත් ලබා දෙන්නට තිබෙන පණිවිඩය මොකද්ද මට ලබා දෙන්න තියෙන පණිවිඩය වෙන දෙයක් නොවේ සියලු දිගී පැවිදි හැම දිනාම සද්ධාවෙන් කටයුතු කරන්න ධර්ම විනයට ගරු කරලා කටයුතු කරන්න ලැජ්ජා බය මේ දේව ධර්මයේ ගැන ඇතිව කටයුතු කරන්න ජීවිතේ කිසි දවසක වැරදීමක් වෙන්නේ නැහැ
මේ කතාවෙන් මගේ අනුශාසනය නිමකරන අතර මේකත් මතක් කරන්නට උන තුන්නිකායම 100 සලකපු මේ මහා නායක හාමුදුරු මහා විහාර වශයෙන් අස්ගිරි මල්ලතු දෙකට සුවිශේෂත්වයක් හැමදාම දැක්වුවා උන්වහන්සේගේම භාෂාවෙන් කියනවා නම් අපට වඩා පැරණිකම ඇති ඒ මහා විහාර වලට මම කවදාවත් ගරු කරන්න උන මට මහා නායක හාමුදුරු වශයෙන් කොතනක හරි උත්සවයක පන්සිල් දෙන්න නියම වුණත් මම ඒ අස්ගිරි මල්ලතු වලින් පැමිණ සිටියොත් මම අහල බලන ඔබ වහන්සේලා ඒ කටයුත්ත කරනවාද කියලා මොකද පැරණිකමට අපි සලකන්න ඕනේ නිසා කියලා එහෙමයි මේ මහා නායක හාමුදුරු කටයුතු කළේ විදේශ රටවල් වලට අවුරුදු 95 වඩිනවා ඉංගලන්තයට 2016 වඩින්න ඒ ගියත් උතුම් බුද්ධ චීවරයට උඩින් සීතලයි කියලා කිසිම සීතල ආවරණය කරන ඇඳුමක් දරාගෙන ඉන්නවා අපි කිසි දවසක දැක්කේ නැහැ. ඔළුවට උනත් කහපාට තුවායකට වඩා හිස වැසුමක් උන්වහන්සේ පැළඳගත්තේ නැහැ. මහා නායක හාමුදුරුවෝ බොහොම සිල්වත්. 12න් පස්සේ අඩු ගානේ සුප් එකක් උනත් වැළඳුවේ කැමැත්තකින් නොවේ. ඒ නිසා මේ රාජ්‍ය ගෞරව ඇතිවාද මේ මහා නායක හාමුදුරුවෝ නික්ම යනවා. මේ රාජ්‍ය ගෞරව ගැන මතක් වෙනකොට මේකෙත් ආරම්භය මල්ලතු පාර්ශ්වයේ වැඩ සිටි වැලිවිට විපස්සි කියන හාමුදුරුව තමයි මේ ක්‍රමය ඇති කරලා තියෙන්නේ. රාජ්‍ය ගෞරව ත්‍රිවිධ හමුදාව වෙඩි මුර ඒ හැම එකම පළවෙනි මේ ගෞරවය ලැබලා තිබෙන්නේ මල්ලතු පාර්ශ්වයේ වැලිවිට සරණංකර මහා නායක හාමුදුරුව 1950 ගණන් වල. ඒ වැලිවිට විපස්සි හාමුදුරුව ආරම්භ කරපු මේ වටිනා ඒ රාජ්‍ය ගෞරව ක්‍රමයෙන් අද මේ අපවත් වුණ මහා නායක හාමුදුරුව බණ්ඩාරනායක මේ පිටියේදී අවසන් ගමන් යන වෙලාව මම මේ සියලු දෙනාම හොඳ අවධානයකින් අසා සිටි නිසා මම කැමැති 1955 පමණ කොළඹ නිදහස් චතුරස්‍රයේදී සුවිශේෂ ආදාහනයක් සිදු වෙනවා. ඒ ආදාහනය සිදු වුණාට පසුව පසුදා දින මිනපුවත් පතේ මෙබඳු ප්‍රකාශයක් වාර්තා වී තිබුණා. අන්න ඒ ප්‍රකාශය අදටත් නාපාන පේමසිරි නායක හාමුදුරන්ගේ ආදාහනයටත් වළංගුයි කියන එක මතක් කරන්නයි මම එය සිහිපත් කරන්නේ මගේ මතකයේ හැටියට. මෙහෙමයි 1955 දිනමෙන පුවත්පතේ ආදාහනයට පසුදා වාර්තා වුණේ. විනයේ ජීවමාන මූර්තිය දැවී ගියේය. සුපේසල ශික්ෂාකාමී ජීවිතයක විශිෂ්ටාදර්ශය දැවී ගියේය. ත්‍රිභාෂා ගද්‍ය පද්‍ය රචනා මෙබඳු විය යුතු යැයි ආදර්ශ රචනා ලියු රම් පංහිඳ දැවී ගියේය. සම්පූර්ණ ත්‍රිපිටක බුද්ධ ධර්මය අටුවා ටීකා අනුටීකා සහිතව සුලලිත ලිහිල් බසින් ලියා තිබුණ රම් ස්වර්ණමය පුස්තකය දැවී ගියේය. සිංහල පාලි සංස්කෘත භාෂා තැන්පත්ව තිබූ ස්වර්ණමය නැත්නම් රම්මුවා කරඬුව දැවී ගියේය. සම්බුදු දහම දේශනා කිරීමට මහා බ්‍රහ්මයා විසින් මනුලොවට එවන ලද ධර්ම දේශකයාණන් වහන්සේගේ දේහය දැවී ගියේය. සම්බුදු සසුනේ සම්බුදු සසුන් මහා සෑයේ සිළුමින ගිලිහි වැටි දැවී ගියේය. තව විදිහකින් කියනවා නම් පැලෑන්නේ වජිරඥාන මහා නායක හාමුදුරුව අපවත් වී ආදාහනය කෙරින ඒ එදා අද අපට කියන්න තිබෙන්නේ ඔය වාක්‍යම අරගෙන නාපාන පේමසිරි මහා නායක හාමුදුරුවන්ගේ ආදාහනය තව ස්වල්ප මොහොතකින් සිදුවන්නේය.
අපවත්ී වදාළ මහානායක මාහිම්පාණන් වහන්සේට උතුම් නිවන් සුව ලැබේවා. ශ්‍රී ලංකා අමරපුර මහානිකාය වෙනුවෙන් පැවැත්වෙන මීළඟ අනුශාසනාව සඳහා ආරාධනා ලබන්නේ समस्त लंका अमरपुर महासंघ सभावे सभापति अमरपुर चूल गंठी पार्श्वये अतिपूज्य महानायक सहस्रपति गंतुने असजी नायक महास्वामींद्रन वहांसे अतिपूज्य महानायक अनुनायक नायक स्वामींद्रन वहांसेला वर प्रमुख सब्रह्मचारी वहांस श्रीमद् जनाधिपतितुमंग ऐतुलु संवेगेट पत् पिन्वत्नी मा पलमुकोटम कैमति तरमक असनीप तत्वे वेड सिटिन श्रीलंका अमरपुर महानिकाय उत्तरीतर महानायक अतिपूज्य कोटुगोड धम्मावासा विधान महानायक माहिमियन वहंसेगे संवेगय श्रीलंका रामन्य महानिकायक भिक्षुन वहंसे वेतत एम दायक दायिकावं वेतत फलकरंट ए वगेम श्रीलंका अमरपुर महासंघ सभावट आयति पार्श्व विसि देकेम महानायक स्वामीदन वहंसेलागे संवेगयत महालेखकाधिकारी महाचार्य फल्लेकंदे रत्नसार स्वामीन वहंसे प्रमुख सियलुम लेखकाधिकारी वहंसे लागे संवेगयत अमरपुर निकाय अभिवृद्धि दायक सभावे संवेगयत रामंज निकायिक स्वामीन वहंसे वेतत एम दायक सभा वेतत शिष्य स्वामीन वहंसे वेतत फलकरंट अपवत्ति वदाल नापाने महानायक माहिमियन वहंसे गैन मे दिनवल पुवत्पत्वल बहो देवल फलवुना अदमेतन अनुशासना राशियकिं उन्वहंसेगे पैविधि जीविते वटिनाकम प्रकाशेट पत्तुना एवं नैवत नैवत कियांट मम बलापुरुत्ति निने उन्वहंसे अनतिमानी गुणें युक्त आदर्श संपन्न महाचा महानायक स्वामीन्वांसे नमक बाव माकियांडोन अवश्यन्म बुद्धराजानन वहंसे पुब्बहासी पुब्बभासी कियल संदांगविन्व फलमुएंग में थमां लंकट केने कावहम थमांट खता करनकां इन्ने नैतुव सिनामुसुभुनें खता करनेक බුදුරජාණන් වහන්සේගේ චරිතයේ තිබිච්ච ලක්ෂණයක් අපේ නාපාන මහානායක මාහිමියන් වහන්සේ ඕනම සාමණේර නමක් තමන් වහන්සේ හමු වීමට වැඩියත් බොහොම සිනාමුසු මොහුණින් ඒ පොඩි හාමුදුරුව පිළි අරගෙන අවශ්‍ය කාරණේ ගැන විමසන ගතියක් තිබුණා ඒක මගේ අත්දැකීමෙන් මම ලබලා තියෙනවා ඒ වගේම යම් කිසි සාමණේර නමකගේ වුණත් දක්ෂකමක් දැක්කානම් ඒක අගය කරන ගතිය තව තව දිනු කර ගැනීමට මඟ පෙන්වන ගතිය උන්වහන්සේ ළඟ තිබුණා මම උන්වහන්සේට වඩා අවුරුදු 20ක් බාලයි මම පොඩි පොතක් රචනා කළා ජාතක සිතිවිලි මාලා කියලා උන්වහන්සේට මේ පොත පිරිනැබුවාම संपूर्ण पोते किए वाला माटे नैवत कथा कर ला उन्नान से संधान करना बहुम वटिनवा अनित गाता टिकटा मेह में गी सिंगल गी टिका खादान ड किए ला मांगे किताब के ले नहीं तू ना माटा आदत मातक कुनो उन्नान से कारण मातक कलाकारे ये वागे मा मे प्रदेशे सामने रे बुक्सुप्रहुना का आराम खालबना करने पीलबंद देशे निकट मां पैमिनिया උන්වහන්සේ ශිෂ්‍යයන් වහන්සේලා සමග ඒ දේශනෙට සහභාගී වුණා මගේ දේශනය අගය කරලා
ये कारण मान नवत किया न टोन करने आगे कर ला उन्हाँ से मतलब कला में वाके देश न करांड विक्षु उन्हाँ से ला पुहनु करांड टोन बोहाँ से कियला ये मु धीरगन हुआ सामार के ने ये मु वाटीना आधा सा क्यों हुआ आगे करांड कहमत भी नहीं ना पान महानायक माहिमियाँ वाहाँ से अनुंगे दक्षता आगे करपु अनतिमानी महानायक महिमियन वहांसे नामा एक उन्हां से गौरव या खटियट मां में अवस्थावे संधान करण कहमति ये वगे में उन्हां से अपे मातले अनुनायक स्वामी वहांसे मदक कला इट अधाल दया मां बहो इट दकलती ने दया थमाई उन्हां से इट दान में पिंकम का मूल के खटे तो पैवर उन्हों इसल्ला में करने थमन वहांसे के अंश के दे साखो के तीन आरब पुंच औरलोस वातर करना वेला बालंड वेला हुंदर्ट में गाते वेला तीन वानंग संगसतु वाक के वितराई की वाणी फिर स्वामी नवासे नमक ये वटे करन वानंग औरलोस अतर हरके ने पिन नवा वेला वट बालंद ने कर पिंग वाक के इनाड़ विसत्या कीनो वट वैडी वटी नवा केला उनासे क्यों पोस्ता ती සාමාන්‍ය පිළිවෙල වෙලා තියෙන්නේ දානෙට මුලින් බණයි දානෙ අග බණයි බණ දෙක පින්වාකත් එකතු කළාම බණ තුනක් මේ සියල්ල කෙරෙන්න ඕන සාසනේ ඒ වෙලාවට ගැළපෙන විදියට පින්වාක අඩු කරන්න තියෙන අඩු කර යුතු තැනක් නම් ඒකේ අඩුවක් කරලා සාමාන්‍ය කිව්වම ඇති බණ අඩු කරන්න ඕන නම් වළඳලා අවසානයේ බණ කියන්න තියෙන නිසා මුලින් එක කළාම ඇති අපේ නාපාන महानायक स्वामी नवासी का आदर्श सिंह बहुत अंगवला पिन लती है ना बम्बे देखल दिए रो तीन ये कारण वाटा आमतरवाद मार कारण की भयात जनाज बच्चित मत इन्द निशा मतक करने का मति नवासी के बालापुरों त्वातर प्रधान तुनक बम्बे देख का एकतमाई अमरपुरा रामान्य देनिकाय एकाबाद दवेला वेट करने दाखिंड වැඩ කරනවා දකින්න ලොකු බලාපොරොත්තුවක් තිබුණා ඒක අපේ උත්තරීතර මහානායක කුටුකුඩ ධම්මාවාස අභිධාන මහානායක ස්වාමින් වහන්සේත් එක්ක එකතු වෙලා සිද්ධ කළා අප්‍රමාණ සතුටක් නාපාන මහානායක මාහිමියන් වහන්සේට තිබුණා ඒ වගේම උන්වහන්සේට තිබුණු තව බලාපොරොත්තුවක් තමයි මුළු රාමඤ්ඤනිකායම බලාපොරොත්තුවත් ඒකයි අමරපුරනිකාය බලාපොරොත්තුවත් ඒකයි මේ නිකායවල කතිකාවත් ලියාපදිංචි කිරීම සඳහා නීතිමය බලයක් ලැබෙන පනතක් ගේන්න කියලා මේක මේ මෑත කාලීනව ආපු එකක් නෙවෙයි මඩියේ පඤ්ඤාසීය මහානායක මාහිමියන් වහන්සේගේ මහානායක උත්සව වෙලාවේ හිටියේ සුදේශ ඇමති ඒ රත්නායක මැතිතුමා එතුමා එදා ප්‍රකාශ කරලා තියෙනවා ඔබ වහන්සේලාගේ කටයුතු වල නීතිමය ශක්තියක් ඕන නම් මගෙන් ලිඛිතව ඉල්ලන්න ඒක ලබා දෙන්න පුළුවන් කියලා 1956 ඒ කාලේ ඉඳලා මාව අධිකරණ සංඝාධිකරණ පනතක් පිළිබඳ අදහස චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණියගේ කාලේ ඇතිකලා ජනාධිපති කොමිසමක් බෙල්ලන ඥානමුල මහානායක මාහිමියන් වහන්සේගේ සභාපතිත්වයෙන් ඒකේ සඳහන් කළා තියෙනවා සංඝාධිකරණ පනතක් වෙනුවට ඒ නිකාය වල කතිකාවත් ලියාපදිංචි කරලා නීතිමය බලයක් ලබා දෙන පනතක් ගේන්න කියලා. ඒකේ කොම්පියුටර් ඇස්වීමල දුත් ඒ තීරණය මේ ගත්තා. මොන හේතුවක් නිසාද මන් දන්නේ නැහැ. අද දක්වාම ඒක ක්‍රියාත්මක වෙලා නැහැ. රාමඤ්ඤනික ඉල්ලලා තියුණා ඒ නිසා මම දන්නවා. අනිත්‍යව කෙසේ වෙතත් අපේ කතිකාවතවත් පාර්ලිමේන්තුව සම්මත කරලා දෙන්න කියලා. මට මතකයි පහුගිය කාලෙක කතිකාවත් ලියාපදිංචි කිරීමේ පනත සාකච්ඡාවට ගන්න ජනාධිපතිතුමාගේ කාර්යාල රැස්වීමුන එවලා තිබුණා අවාසනාවට කොරෝනා නිසා නැවත ඒක කතා කරන්න බැරි වුණා ඒකත් නාපාන මහානායක මහමියන් වහන්සේගේ තිබිච්ච උදාර බලාපොරොත්තුව අනිත් එක තමයි ගව ඝාතනේ නැවැත්වීමට තීරණ කළා කියනකොට උන්වහන්සේ ලොකු සතුටක් ලබන්න ඇති ඒ ගැන කතා කරලා තියෙනවා හැබැයි ඒකත් දැන් පමා වෙලා තියෙන්නේ සමහර කෙනා ඒක එයාගේ කර්මාන්තයක්ලු. එයාගේ කර්මාන්තයක් හරක් මරණ එක. නැවැත්තුවාම එයාට රස්සාව නැති වෙනවා කියලා. පුදුම කතාවක් මේක.
අපි අලියෙක් ඇතෙක් පෙරහැරේ රැංගිය සත්ත්ව හිංසාව කියලා ඒකට උද්ඝෝෂණය කරන ලෝකයක හරක් මරණ එක කර්මාන්තයක් බවට පත් කරගෙන අපි අගමැතිතුමා හරක් මරීම නවත්වනවා කියලා කිව්වා නමුත් ඒක නැවත తాවකාලිකව නැවතිලා දිනනවා නැවතිලා තියෙන හරක් මරීම නෙවෙයි හරක් මරීම නවත්තන්න ගෙනාපු අදහස යෝජනාව මේක නාපාන පේමසිරි මහානායක මාහිමියාණන් වහන්සේ හිටියානම් තවදුරටත් වැඩ හිටියානම් නැවත මතු කරයි කියලා මම හිතනවා සෝපිතාඳුරු පෙරමුණ අරගෙන දිනනවා රාමංගලිකායම ඕමල්පේ සෝපිතාඳුරු අසරණ හරක් ආරක්ෂා කරගන්නවා ඉතින් මේක මම ඉදිරිපත් කරන්නේ නාපාන පේමසිරි මහානායක මාහිමියන් වහන්සේට හුගා ගෞරව ඇති කතාන්තර මෙතන කියවුණා ජීවත් වෙන්න කාලේ එහෙම කළාද කියන එකත් එක ගැටලුවක් වැඩිමහල් කොමඩ සැලකුවාද උන්වහන්සේ සැලකුවා මේ ඊයේ පෙරද පත්‍රයක තිබුණා පොඩි හාමුදුරනමක් වගේ හිටගෙන ලොකු හාමුදුරනමක් කවිච්චික වාඩි වෙලා ඉන්න තැනක ඉන්නවා මම බැලුවා කවුද මේ හාමුදුරු බැලුම අලුත්ගම ධම්මානන්ද හාමුදුරු උන්වහන්සේ ළඟ සාමනීර නමක් වගේ හිටගෙන ඉන්නවා නාපාන පේමසිරි නායකවරුගේ කාලේ මහානායක නොවන්ට ඇති මම දන්නේ නමුත් කොච්චර උන්වහන්සේ වැඩිමහල් කමන සැලකුවාද අපේ වැඩිමහල් කම කියලා කියන්නේ උපසම්පදාව වයස නෙමෙයි උපසම්පදාවෙන් තමයි වයස මනින්නේ වැඩිමහල් හාමුදුරුව උපසම්පදාවෙන් Tamanට වැඩි නම් වදින එක උන්වහන්සේට ලොකු ආසනයක් දෙන එක ඒක සාමාන්‍ය අපේ ශාසනික සම්ප්‍රදාය ඒක තමයි මහා කවිච්චියේ අලුත්ගම ධම්මානන්දහරෝ වඩා හිඳුවලා සාමුණීරණමක් වගේ හිටගෙන උන්වහන්සේ කතා කරන පත්තරේ අරන් බලන්න පුළුවන් ඕමල්පේ සෝපිතාරෝගේ ලිපිය පළවෙච්ච පිටුවේ දිනන. එහෙම ආදර්ශ සම්පන්න ජීවිතයක් ගත කලයි කියන්නේ ඒ අපි දන්න දේවල් එකතු කරගත්තාම හුඟක් දේවල් උන්වහන්සේගේ චරිතයෙන් ඉගෙන ගන්න තියෙනවා. මීට වඩා මම මගේ අනුශාසනාව දික් කරන්නේ නැහැ. නැවත වරක් අපේ උත්තරීතර මහානායක කොටුකොට ධම්මාවාසා විධාන මාහිමියන් වහන්සේ ඇතුළු මුළු සංඝ තලයේම සංවේගය රාමඤ්ඤනිකායට ශ්‍රී ලංකා අමරපුර සාමග්‍රී සංඝ සභාවට පළ කරමින් මගේ අනුශාසනාව නිමාවටපත් කරනවා තෙරුවන් සරණයි අපවත් වී වදාළ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මහානායක අපේ හමුතුරන් වහන්සේ වෙනුවෙන් වූ පැවිදි අනුශාසනා ඒ සමග නිමාවටපත් වනවා ඇතේ සානයේ අපි ඉතාමත් කෘතවේදීව සිහිපත් කළ යුතුයි සිංගප්පූරුවේ මහා කරුණා බෞද්ධ සමිතියේ ගරු සභාපති අලව්වේ ගුණරතන හිමිපාණන් ඒ වගේම සිංගප්පූරුවේ බුද්ධ විහාර සමිතියේ ගරු අනුශාසක ගාල්ලේ උදිත හිමිපාණන් ඇතුළු ස්වාමින් වහන්සේලාට උන්වහන්සේලාගේ විශේෂ චීවර පරිත්‍යාගයෙන් තමයි අද පූජනීය මහා සංඝයා වහන්සේට මතක වසර පූජාව සඳහා එක්ව චීවර පූජාවක් සිදු කිරීමේ අවස්ථාව ලැබුණේ ඒකම අපි ඉතාමත් කෘතවේදීව සඳහන් කරනවා විදේශ විවිධ සංවිධාන වලින් ශෝක ප්‍රකාශ මහ රාශියක් ලැබී තිබෙනවා ද සංහන් ද විපස්සනා දුර ජාත්‍යන්තර භාවනා මධ්‍යස්ථානයේ කාම්බෝජය ද සංඝ නායක කවුන්සිල් ඔෆ් ది කිංඩම් ඔෆ් කැම්බෝඩියා ගෞරවනීය සබ්දම් ඔම්ලිං හෙන් මාහිමියන් ජාත්‍යන්තර කාම්බෝජ මධ්‍යස්ථානයේ කඩුවෙල සභාපති මුන් සාහිමි කාශ්‍යප හිමි සහ මහ උපාසිකා සොක් ඉන් මැතිනිය කාම්බෝජ භික්ෂු සංසදයේ ඇමරිකාව චීනය වෙනඩබල් මං සෙන් ඔන් බිහාෆ් ඔෆ් ది ගුවන් සෙන් බුද්ධිස් ඇසෝසියේෂන් ෆුජියාන් පළාතේ බෞද්ධ සංගමයේ චීනය ගුවන්දොන් ඕෂාන් වාණිජ සංගමයේ චීනය බර්ලින් සම්බෝධි බෞද්ධ විහාරයේ ජර්මනිය පූජිතර පරවාහර චන්ද රතනනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ප්‍රධාන ප්‍රංශයේ දායක පිරිස ඉන්දියාවේ රජගහනුවර වේලුවන ශ්‍රී ලංකා රාමයේ පූජ්‍ය පල්ලේගම විජිත ස්වාමීන් වහන්සේ පකිස්තානයේ තානාපතිතුමන් මොහමඩ් සීඩ් කටක් මැතිතුමන් එවැගේම ධම්මකාය පදනම තායිලන්තයේ වෙනඩබල් වරපඤ්ඤෝ රාමඤ්ඤ ධම්මාචාරිය සංසදයේ බුරුමයේ එවැගේම චන්දසාර ස්වාමීන් වහන්සේ බුරුමේ යැංගුන් චිතගූ ජාත්‍යන්තර බෞද්ධ අකඩමියේ මියන්මාරයේ ආචාර්ය අසින් ඥානිස්සර ස්වාමීන් වහන්සේ ඉන්දියානු තානාපති ගෝපාල් බාග්ලේ මහත්මයා බුද්දිස් මහා විහාරයේ මැලේසියාව පූජ්‍ය කිරින්දේ ධම්මරතන ස්වාමීන් වහන්සේ ඇතුළු ස්වාමීන් වහන්සේලා සහ සංවිධාන එවැගේම අති උතුම් මල්කම් රංජිත් හිමිපාණන්
විශේෂ පණිවිඩයක් නිකුත් කර තිබෙනවා ආචාර්ය ඒටි ආරියරත්න මැතිතුමන් චන්ද්‍රිකා බණ්ඩාරනායක හිටපු ජනාධිපතිවරිය ඒ වගේම විදේශ බෞද්ධ චාරිකා සංවිධායකවරුන්ගේ සංගමය ඇතුළු සංවිධාන රාශියකින් මේ ශෝක ප්‍රකාශ අපවිත ලැබී තිබෙන බව කරුණාවෙන් සඳහන් කරනවා ලෝක බෞද්ධ නායකත්වයෙන් පිදුම් ලබන 14 වෙනි දලයි ලාමා තුමා අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේගේ ආධ්‍යාත්මික සොහොජුරෙක් හැටියට සැලකුණු උතුමෙක් උන්වහන්සේ මේ ආකාරයෙන් තමන්ගේ සංවේගය පළ කරනවා condolence message from his holiness 14th dalai lama It is with sadness that I learn the news of the demise of Venerable Napana Pemasiri Thera, the Mahanayaka of Sri Lanka Ramanya Mahanikaya, at the age of 98. I offer prayers for our senior spiritual brother and my condolences to his many followers. We had the opportunity to meet in Delhi in 2015, along with other senior monks from Sri Lanka. We had valuable exchanges of views and we all agreed on the importance of the meeting more frequently to continue our exchanges of views and to find ways to educating people on behalf to again on how to gain the ultimate happiness and peace of mind. I understand the Venerable Napana Pemasiri Thero devoted himself to service of others as we remember our late spiritual brother may he attain ultimate bliss of nibbana 14th dalai lama from india meelagata me avasthave sidu karana gihi parshave anusasana saha desana sadaha avasthavai teruvan saranai sadu varshik 1863 wana vita ape rata yata vijitiya එවකට මේ රටේ භික්ෂු පරපුර අභියෝග ගණනාවකට මුහුණ දෙමින් සිටියා. එනිසාම උන්වහන්සේට සැබෑ භික්ෂු විනය සොයමින් දේශ දේශාන්තරවල සැරිසරන් වුණා. එහි ප්‍රතිඵලයක් විදිහට බුරුම දේශෙන් අනුශාසනා සහිතව ලැබුණු නිකායක් ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකාය. මේ නිකාය එදා පටන් සියලු නිකායන් සමග ඒකාත්මිකව භික්ෂු පරපුරක් බිහි කරන වාසයේම ගිහි පාර්ශවයේ බොහෝ දෙනාද සම්බන්ධ කර ගනිමින් මේ රටේ උන්නතිය සඳහා සම්බුදු ශාසනයේ චිරස්ථිතිය සඳහා තම මෙහෙවර සිදු කරනු ලැබුවා. එම නිසා මේ මොහොත අපි අවස්ථාවක් කොට ගන්නවා ගිහි කතා අතර පළමු වෙන්න වෙනුවෙන් ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ නිකාය ආරක්ෂක සභාව වෙනුවෙන් අදහස් දැක්වීම සඳහා එවෙනුවෙන් මගේ ගෞරවනීය ආරාධනය ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ නිකාය ආරක්ෂක සභාවේ ගරු සභාපති හිටපු කතානායක දේශබන්දු කරු ජයසූරිය මැතිතුමනි ඔබතුමන්ට සියලු දෙනාටම තෙරුවන් සරණයි අපවත්ේ බදාල අති ගෞරවනීය අති පූජනීය මානාකි මනන් මහන්සේට අවසාන ගෞරව දැක්වීම සඳහා පැමිණි අති ගෞරවනීය මහානායක හිමියන් වහන්සේලා අරුණායක ස්වාමින් වහන්සේලා සංඝනායක ස්වාමින් වහන්සේලා මහා රේඛාදී ස්වාමින් වහන්සේලා එවැගේම සිල් මෑණිවරු අනිකුත් අන්‍ය ආගම් නියෝජනය කරමින් ඒ පැමිණි නියෝජිතවරුන් ඇතුළු සියලුම ආමංගල සභාවෙන් අවසරයි එවාගේම මහා ලේකධාර හිම්පාණන් වහන්සේ අද රජයෙන් නියෝජනය කරමින් පැමිණි අධිකාරු ශ්‍රී ලංකා ජනරේ ජනාධිපතිතුමා එවා විපක්ෂ නායකතුමා එවාගේම ආණ්ඩුකාරතුමා Your Excellencies members of the diplomatic corps delegates from various foreign organizations we want to welcome your presence and we appreciate all the trouble you have taken එවගේම සියලුම හිටපු මැතිඅමතිවරුනි සියලුම මැතිඅමතිවරුනි හිටපු දිසාපති හිටපු දිසාඅමතිවරුනි හිටපු ආණ්ඩුකාරතුමනි එවගේම ආරක්ෂක ලේකම්තුමා ත්‍රිවිධ හමුදාපති වැඩබන්න පොලිස්පති සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ ආරක්ෂක දෙපාර්තමේන්තුවේ සියලුම නිලධාරීවරුනි එවගේම ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ අපේ ගරු ලේකාධිකාරී ලසන්ත අරගියවන්න මැතිතුමනි
එවාගෙම නිකාරක සභාව නියෝජ්‍ය සභාපති කේසල්ලාල් ගුණසේකර මෙතුමනි බණ්ඩාගාරික ඩොක්ටර් ආනන්ද මේ වෛද්‍ය ගුරුගේ මෙතුමනි කරුතල බෝධරාජ මණ්ඩලයේ සභාපති අජිත් සොයිසා මෙතුමනි මහදිසාපතිතුමා ප්‍රාදේශීය ලේකම් රතු රජේ නිලධාරීන් වෙනුවෙන් දායක සභාවේ සමාජික වරුනි අපවත්ී වදාළ නායක හිම්පාණන් වහන්සේගේ ඥාති වරුනි කාලානුරූපව දීර්ඝ කතාවක් මේ අවස්ථාවේදී මං හිතන්නේ අවශ්‍යයි කියලා පසුගිය දින පහ තුළම මේ රටේ ප්‍රවෘත්තිපත්වල රූපවාහිනියේ ගුවන් විදුලියේ අපේ මහානායක මහන් මහන්සේගේ අති උතුම් විශිෂ්ට ගුණාංග සම්බන්ධයෙන් බොහොම හොඳ නිවර්ණයක් කරලා තිබුණා. ඉතාමම උතුම් ගුණාංග සම්බන්ධයෙන් හොඳ විවරණයක්. අද අනුශාසන කරපු අපේ ගරුතර මහා සංඝරත්නයේ ඒ ගැන හොඳ කරුණු පැහැදිලි කරා. ඒ නිසා මම හිතන්නේ ඒ ගැන කතා කළ යුතුයි. නමුත් අද ශාසනයට විශාල ඉදසක් ඇති වෙනවා. උන්වහන්සේ දශක තුනකට කාලයක් කිට්ටු කාලයක් ආශ්‍රය කිරීමේ අවස්ථාව වාසනාව අපිට ලැබුණා. ඒ නිසා මම උන්වහන්සේගේ චරිතයේ අප අගය කරන කරුණු දෙකක් පමණ සඳහන් කිරීම යෝග්‍යයි කියලා මම හිතනවා. අපි දුර උන්වහන්සේ බොහෝ දුර දැකපු මහතෙර නමක්. මම උන්වහන්සේ දුර දැකපු මහතෙර නමක් කියන්නේ මට මතකයි ශ්‍රී ලංකා රාමඤ්ඤ නිකායේ පසුගිය දශක දෙකමාර තුළ විශාල වෙනස් වීමකට යටත් වුණා. ඒ කටයුත්තේදී අපේ වේවල් දෙනියේ හිටපු මහානායක ස්වාමින් වහන්සේත් අපවත් වී වදාළ මේ මහානායක ස්වාමින් වහන්සේත් එක්ක වෙලා දායක සභාවස් කිට්ටු කරගෙන ඒ සමයෙන් අවශ්‍ය සියලුම සැලසුම් සකස් කළා. ඒක දියුණු කරන්න. ඒ නිසා අද අපව වේල බලනකොට අපිට සන්තෝෂ පුළුවන්. මහානායක හිම්පාණන් වහන්සේ වෙනුවෙන් නිල නිවාසයක් කාර්යාලයක් දානශාලාවක් පුස්තකාලයක් නිර්ධාරණින් හිමි වෙනුවෙන් වෙනම නිවාස වෙනම කාමර වෙනම කාර්යාල අද නව පාසුමාන රාශියක් එදා ඇති කිරීමට හැකි වුණා. ඒ දර්ශනේ ඒ ශක්තිය අපිට ලැබුණේ උන්වහන්සේ දුන් ඒ දර්ශනය තුළ. එවැගේම උන්වහන්සේ තවත් ඉතාමත්ම ආශාවෙන් සිර දෙකක් තමයි ශ්‍රී ලංකා රාමඤ්ඤ නිකාය ශ්‍රී ලංකා අමරපුර නිකාය එක්කවල වැඩ කිරීම. බොහෝ අවස්ථාවලදී අපි හැම වෙන සෑම අවස්ථාවකදීම උන්වහන්සේ මේ ගැන අපි සමග කතා කරනවා. බොහොම උනන්දුවෙන් කතා කළේ කොටකොඩ අපේ මහානායක ස්වාමින් වහන්සේ සමගත් කතා කරලා උන්වහන්සේ විශාල උනන්දුවක් මේ ගැන දැක්වුවා. ඒ වගේම මම සඳහන් කරන්න ඕනේ කතිගාව සම්බන්ධයෙන් ওই කතිගාවත් පසුගිය 2015 ඇවිච්ච දින 100 කාලයේදී ඒ කතිගාවත් හැදුවා. ඒ කතිගාවත් හදලා නමුත් ඉදිරිපත් කිරීමට ඇහුනේ එතන දේශපාලන ભેදයක් ඇති වුණා. එහෙම නැත්නම් ඒ කතිකාවත් දැරුම් සූදානම් මම අධිකාරු ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටිනවා. මේ ගැන එතුමාගේ අවධානය යොමු කරලා මේක ඉතා ඉක්මනින් දියත් කරන්න කියලා. මොකද ශාසනයේ ඉතාමත් වැදගත් දෙයක්. ඒ වගේම අනික් කරුණු තමයි උන්වහන්සේ ශාසනය තුළ සමගිය ඇති කළා. සාමය ශාසනය තුළ එකඟත්වය ඇති කළා. ඒ සමගිය එකඟත්වය තුළ ඒ ඇති කළ නිසා තමයි අද අපිට රාමඤ්ඤ නිකායට මහානායක හිම්පාණන් මහත්මයා කෙනෙක් පත් කරන්න පුළුවන් වුණේ ඒකමතිකව කිසිම තරගයක් නැතුව. ඒ වගේම රාමඤ්ඤ නිකායේ පමණයි තනි මහානායක හිම්පාණන් මහත්මයා නමක් පාලනය කරන නිකාය. මේ සියල්ලම සිදුනේ අපේ මහානායක හිම්පාණන් මහත්මයා දුන් ඒ ආදර්ශයේ ඒ වගේ දුන් උපදේශය නිසා. මේ සමීට වඩා දීර්ඝ ලෙස මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. උන්වහන්සේගේ අපවත් වීම අපේ ශාසනයට විශාල හිදසක් බුදු ශාසනයේ චිරස්ථේ සඳහා විශාල හිදසක් ඇති වෙනවා. ඒ නිසා උන්වහන්සේගේ අපවත් වීම ගැන අපි බලවත් කනගාටුව පළකරන ගමන්ම උන්වහන්සේට අජරාමර නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අභිනව මහානායක සිංහ වහන්සේටත් ඒ වැඩ කටයුතු කරන හැමේ ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේ මම මේක අවස්ථාවක් කරගන්නවා අද මේ උත්සවයේ ඉතාමත්ම විශේෂ සම්දමින් සංවිධානය කිරීමට උපදෙස් දීම සම්බන්ධව අධිකාරු ජනාධිපතිතුමාටත් ඒ වගේ හමුදාවටත් අදාළ සියලුම රජයේ නිලධාරීන්ටත් ඉතාම විශේෂ සම්දෙන් මේ කටයුත්ත කළා. ඒ නිසා නිකාරක සභාව වෙනුවෙන් මගේ ගෞරවපූර්වක තුතිය මේ අවස්ථාවේ පුණා ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි. නාපානි පේමසිරි අපේ නායක හාමුදුරුවන්ට දේශපාලනයක් තිබුණා. හැබැයි ඒ පක්ෂ දේශපාලනයක් නෙවෙයි.
උන්වහන්සේට තිබුණා දශරාජ ධර්ම ඔස්සේ රට පාලනය කිරීමේ වමනාවක්. උන්වහන්සේට තිබුණා සත්‍ය පරිහානිය ධර්ම ඔස්සේ ධාර්මිකව රට පාලනය කිරීම වෙනුවෙන් දේශපාලනයක්. එනිසා උන්වහන්සේ සොයා පැමිණි කවරකුවද උන්වහන්සේට එකයි. ඒ හැමෝටම ධර්මයේ දේශනා කළේ උන්වහන්සේට අවශ්‍ය උපදෙස් අනුශාසනා ලබා දුන්නේ ධර්මයේ කේන්ද්‍ර කරගනිමින්. ඒ ගමන් මගේ කිය බොහෝ ඇත්තන් මේ ස්ථානයේ ඉන්නවා. ඒ හැමදෙනාම වෙනුවෙන් බොහෝ අයට කතා කරන්න අවස්ථාව ලබා දී ඇති මේ වෙලාවේ මේ ළඟ ගෙහි කතාව වෙනුවෙන් මා ආරාධනා කරනවා ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ ගරු විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මනි ඔබතුමන්ට. වැඩම අවදාළ අතිපූජනීය ගෞරවනීය වන්දනීය ත්‍රෛනිකායික මහානායක මාහිමිපාණන් වහන්සේලා අනුනායක මාහිමිපාණන් වහන්සේලා ලේකකාධිකාරී නායක ස්වාමීන් වහන්සේලා කාරක සංඝ සභා සවික නායක ස්වාමීන් වහන්සේලා ප්‍රමුඛ අතිපූජනීය වන්දනීය ගෞරවනීය උත්තරීතර මහා සංඝරෝණින් අවසරයි අතිගරු ජනාධිපති සමාවෙන්ද අනිකුත් ආගමික නායකවරුන්ගේ අවසරයි අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ප්‍රමුඛ ගරු මැති ඇමතිතුමන්ලා මන්ත්‍රීතුමන්ලා ඒ වගේම රාමඤ්ඤ මහානිකායේ නිකාය ආරක්ෂක සභාවේ ගරු සභාපති හිටපු කථානායක දේශපන්දු ගරු කරු ජයසූරිය මැතිතුමා එහි ලේකම් ලසන්ත අලගීවන්න මැතිතුමා ඒ වගේම උපසභාපති කේසරලාල් ගුණසේකර මැතිතුමා ප්‍රමුඛ සියලුම රාජ්‍ය අංශයේ ආරක්ෂකංශයේ නිලධාරීන් ඒ වගේම පැමිණ සිටින පින්වත් සියලුම දෙනාගෙන්ම අවසරයි අපවත් වී වදාළ ගෞරවනීය මහානායක මාහිමිපාණන් වහන්සේ අති උතුම් වූ භික්ෂුවක් හැටියට අසීමිත ආගමික සේවාවක් ඉටු කරපු මහා යතිවරයන්න් වහන්සේ ළමක් හැටියට අපි හැමෝම පිළිගන්නා කාරණාවක් අසීමිත කරුණාවෙන් දයාවෙන් සම්බුද්ධ ශාසනයේ උන්නතිය හා චිරස්ථිතිය උදෙසා අමිල නිර්මල සේවාවක් කරන්නට උන්වහන්සේ නායකත්වය ලබා දුන්නා. සම්බුද්ධ ශාසනය ශක්තිමත් කරන්නටත් ව්‍යාප්ත කරන්නටත් අප රටේ ආගමික සිද්ධස්ථාන ගොඩනගන්නටත් දහම් පාසල් පද්ධතිය ශක්තිමත් කරන්නටත් ඒ වගේම සම්පත් ඌනතාවෙන් පෙළුණු විහෙර විහාරස්ථාන පෝෂණය කරන්නටත් ඓතිහාසික කාර්යභාරයක් නිහඬ ආගමික ශාසනික සේවාවක් අපේ නායක මාහිමිපාණන් වහන්සේ ඉෂ්ට සිද්ධ කරා. ඒ වගේම
සම්බුද්ධ ශාසනය සුරකින්නට සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන්නට ඒ වගේම අපේ රටේ ආරක්ෂාව වෙනුවෙනුත් හැම අවස්ථාවකදීම අපේ ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ ඉතාමත්ම ඉදිරිතරව ඉදිරිපත් වුණා යම් යම් අවස්ථාවන් වලදී ඍජුහා වක්‍රව අපේ රටේ ස්වෛරීත්වයට බහුමික අඛණ්ඩතාවයට අපේ රටේ එක්සත් භාවයට ඒකීය භාවයට තර්ජන ගර්ජන එල්ල වෙනකොට නොබියව ඉදිරිතරව රට සුරකීමේ සෑම උත්සාහයකටම අපේ ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේ අප්‍රතිහත ධෛර්යය තුලින් ඒ ශක්තිය ලබා දුන්නා සම්බුද්ධ ශාසනය සුරකින ප්‍රායෝගික වැඩසටහන් වලදී ඉමහත් ශක්තියක් මේ නායක මාහිමිපාණන් වහන්සේ එකතු කරා අපේ නායක මාහිමිපාණන් වහන්සේගේ අපවත් වීම අප රටට සම්බුද්ධ ශාසනයටත් දරාගත නොහැකි පාඩුවක් හැටියටයි අපි දකින්නේ ඒ වගේම අභිනව මහානායක මාහිමිපාණන් වහන්සේ සමගත් මේ රටේ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා ඒ වගේම අභිවෘද්ධිය උදෙසා ඒ කළ යුතු සියලුම ක්‍රියාදාමයන් වලට විනායක මහමිපාණන් වහන්සේට ඒෂ්ට කරන්නට ලබා දිය යුතු උපරිම සහයෝගය ලබා දෙන්නට අපි හැමෝම කැප වෙලා සිටිනවා අපේ මාතෘභූමියේ අනන්‍යතාවය අපේ සංස්කෘතිය අපේ සભ્યත්වය අපේ ආගම ධර්මය සැබවින්ම සුරකීමේ ඒ ගමන අපේ රටක් හැටියට ක්‍රියාත්මක කරන්නට ඕන අපේ රටේ ඒකීය භාවයේ මුර දේවතාව සම්බුද්ධ ශාසනයේ ආරක්ෂාව සපයන අපේ ගෞරවනීය වන්දනීය පූජනීය මහා සංඝරත්නයට ඒ ලබා දිය යුතු උපරිම ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා අති උත්තරීතර ආගමික ශාසනික සේවාවක් ඉටු කරපු අපවත් වදාළ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ තෙලස්වන මහානායක හුරිකඩුව මැණික් හින්න විද්‍යාසාගර මහපිරිවෙන් මහා විහාරාධිපති තත් පරිවේනා දක්ෂක විනයාචාර්ය විනය විශාරද සිරි සීලවංශ වංශාලංකාර ශාසන කීර්ති ශ්‍රී ත්‍රිපිටක වාගීශ්වරාචාර්ය අග්ගමහා පණ්ඩිත පරම පූජනීය නාපාණේ ප්‍රේමසිරී මහානායක මහපිපාණන් වහන්සේට උතුම් වූ නිවන් සුව අත්පත් වේවා කියා ප්‍රාර්ථනා කරනවා අපේ මහානායක හාමුදුරුව අපවත් වුණු දාසිට බොහෝ දිනෙක උන්වහන්සේගේ ශ්‍රී දේහයට අවසන් ගෞරව දක්වන්න මැණික්කින හුරේකඩුව විද්‍යාසාගර පිරිවෙනට පැමිණියා. ඒ වගේම පැමිණීමට නොහැකි බොහෝ දිනෙක උන්වහන්සේට පරලොවින් නිර්වාණ සෝය ප්‍රාර්ථනා කරමින් උන්වහන්සේ වෙනුවෙන් විවිධ පින්කම් සංවිධාන කරලා තිබුණා. ඒ පැමිණි අය අතර විවිධ වූ ආගමික භක්තිකින් පවා සිටියා අපි දැක්කා. ඒ අතර සුවිශේෂී අයකු අද උදේ උන්වහන්සේගේ දේහයට අවසන් ගෞරව පුද කළා. අපේ මහානායක හාමුදුරුව සමග ජීවිතයේ බොහෝ කාලයක් සමීපව ඇසුරු කළ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ගරුවග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා. එතුමන් උන්වහන්සේගේ මේ ආදාහන පූජෝත්සවයට පැමිණීමට බලාපොරොත්තුවෙන් සිටියත් අත්‍යවශ්‍ය වූ කරුණක් හේතුවෙන් අද එතුමන්ට මේ අවස්ථාවට සහභාගී වීමට නොහැකි වී තිබෙනවා. කෙසේ වුවත් ගරුවග්‍රාමාත්‍යතුමා අද උදෑසන මහානායකයන්ගේ දේහයට අවසන් ගෞරව පුද කළා. ඒ පිළිබඳවත් සිහිපත් කරනවා සේම මෙය අවස්ථාවක් කොට ගන්නවා අග්‍රාමාත්‍යතුමාගේ අනුදැනුම පරිදි ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ අභිනව මහානායක දුරන්දර අපේ හාමුදුරන් වහන්සේට ගරු අග්‍රාමාත්‍යතුමාගේ සුභාශිංසන පිරිනමන ලෙසත්
දන්වා සිටියා. ඒ බවක් ප්‍රකාශ කරමින් දැන් ගරු අග්‍රාමාත්‍යතුමාගේ ශෝක ප්‍රකාශය ඉදිරිපත් කිරීමේ අවස්ථාවයි. ඒ වෙනුවෙන් මා ආරාධනා කරනවා නාපානේ අපේ හාමුදුරුවෝ ඉපදුනේ නාපානේ. උන්වහන්සේ පැවිදි බිමටපත් උනේ මණික්කින්න ප්‍රදේශයේ හොරේකඩුව ප්‍රදේශයේ. උන්වහන්සේගේ ජීවිත ගමනම ගලාගෙන ගියේ මණික්කින්න හොරේකඩුව විද්‍යාසාගර පිරිවෙනත් එක්ක. උන්වහන්සේගේ ජීවිතය බත උනේ මණික්කින්න හොරේකඩුව නාපාන කියන මේ ගම් එක. මේ ගම්මාන වර්තමාන කුණ්ඩසාල මැතිවර්ණ බල ප්‍රදේශයට අයත්. මේ කුණ්ඩසාල ආසනයේ වත්මන් ෆ්‍රේ පත්මන් දේශපාලන නායකත්වයට මා ආරාධනා කරනවා ගරු අග්‍රාමාත්‍යතුමාගේ ශෝක පණිවිඩය ඉදිරිපත් කරන්න. මගේ ආරාධනය මහනුවර දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී වත්මන් රජයේ ජනමාධ්‍ය කරු අමාත්‍ය කෙහෙළිය රඹුකල්ල මැතිතුමනි ඔබතුමාන්ට. ගෞරවනීය ත්‍රිනිකායක මහානායක හිමිවරුන් අනුනායක හිමිවරුන් ප්‍රමුඛ වන්දනීය පූජනීය මහා සංඝරත්නයේ නවසරයි අනිකුත් ආගමික පූජකවරුනි ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රික සමාජවාදී ජන රජයේ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමනි එවගේම කරු අමාත්‍යවරුනි පාණ්ඩුකාරවරුනි විපක්ෂ නායකතුමනි එවගේම නිකාය ආරක්ෂක මණ්ඩලයේ කරු සභාපති හිරපු කතානායක කරු ජයසූරිය මැතිතුමනි එලේකම් වසන්ත අලගේවන්න මැතිතුමනි එවගේම මහනුවර දිස්ත්‍රික් ලේකම්තුමා ප්‍රමුඛ සියලුම රාජ්‍ය නිලධාරි වගේම මේ සම්පූර්ණ කටයුතු වලට සහයෝගය ලබා දීපු දේශපාලන අධිකාරිය සහ ත්‍රිවිධ හමුදාවේ සියලුම නිලධාරි මහත්මරුන්ගෙන් අවසරයි. හුරේකඩුව විද්‍යාසාර පිරිවෙනේ දායක සභාවේ පින්වත් අපේ සභිකයන් ප්‍රමුඛ ප්‍රදේශවාසී දයාබර හිතවත් මෞර්ණි පියවරුනි සහෝදර සහෝදරවරුනි මට බාර දීලා තිබෙන කාර්යය තමයි තිගවරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ශෝක පණිවිඩය ඉදිරිපත් කිරීමට. ඊට පෙර වචනයක් මිනිත්තුවක් ගත යුතුයි. විශේෂයෙන්ම මට මතක විදියට 2012 ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ පදවිය ලැබපු වෙලාවේ ඉහන් හැටියට ඒ වක්‍යෙම එදා මට බාර දුන්නේ. අපිට හැකියාවක් ලැබුණා ඒ උත්සවයේ ඉතාමත්ම ගාම්භීර ලෙස නිදහස් චතුරාර්ය ඊට පසුව මේ නිවේදක මහතා කියාපු විදිහට හුරේකඩුව ප්‍රදේශයේ එම උත්සවය ඉතාමත්ම සාර්ථක විදිහට කරන්න එදා සිට උන්වහන්සේ සමග තාමත්ම කිට්ටුවෙන් ඇසුරු කරමින් මේ පළාතට විශේෂයෙන්ම ජාත්‍යන්තර බෞද්ධයන්ට රටක් හැටියට අපේ සියලුම බෞද්ධයන්ට හැබැයි අපේ හාමුදුරු සදහන් කරපු විදිහට දුම්බර මිටියාවතට අහිමි වෙච්ච මිනි පහනක් හැටියට අපි දකිනවා. මුළු ලෝකෙටම අහිමි වෙච්ච කොට දුම්බර මිටියාවතට විශේෂයක් දරනවා. ඒවත් නිසා අපට අහිමි වුණේ නායක සාමුදුරුවෝ පමණක් නොව නායක හාමුදුරන්ගේ ආශ්‍රය නායක හාමුදුරන්ගේ අනුශාසන නායක ස්වාමින් වහන්සේගේ අපත් සමග තිබ්බ ලෙන්ගතුකම ඒ සියල්ල අපට අහිමි වුණා. එනිසා මේ ශෝකය විශාල වශයෙන් අපේ හදවතට දැනෙනවායි කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරමින් ශ්‍රී ලංකා ගරු අග්‍රාමාත්‍යතුමාගේ ශෝක පණිවිඩය කියවීමට අවසර මණික්කින්න හුරේකඩුව විද්‍යාසාර පිරිවෙන් විහාරාධිපති මහාවිහාර වංශක ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ 13 වැනි මහානායක දුරන්දර රාජකීය පඬිත ගෞරවාහාරිය නාපානේ ප්‍රේමසේ අභිදාන මහානායක ස්වාමින් වහන්සේ අපවත් වූ පුවත ඇසීමෙන් මම බලවත් සංවේගයට පත් වෙමි.
අපනාහිමිපාණන් වහන්සේ කන්ද උඩරට නාපාන ග්‍රාමයේදී ජම්මලාභය ලැබ 1933 වර්ෂයේදී පැවිදි දිවියට ඇතුල් වූ 1943 වර්ෂයේදී කන්ද උඩරට කටුගස්තොට පිඩාවය බුද්ධ කූකක සීමා මාලකයේදී උතුම් අධිශීල සංඛ්‍යාත උපසම්පදාවට පත් වූහ. සිය ගුරුදේවයන් වහන්සේ වෙතින් පැවිදි දිවියට අවශ්‍ය මූලික බණ දහම හදාරා පිරිවෙන් අධ්‍යාපනයට යොමුයි රාජකීය පණ්ඩිත උපාධියද හිමි කරගත්. අනතුරුව පරිවනාචාර්යවරයෙකු හා පරිවනාධිපතිවරයෙකු ලෙසින්ද කටයුතු කළ උන්වහන්සේ හුරුකඩුව විද්‍යා සාර පිරිවෙන ආරම්භ කරමින් භික්ෂුන් වහන්සේලාගේ මෙන්ම ගිහි දරුවන්ගේ අධ්‍යාපනය ඉහළ නැංවීම සඳහා මහත් කැපවීමකින් කටයුතු කළහ. සිය පැවිදි දිවියේදී ශාසන ශෝභන ත්‍රිපිටක වාගේශ්වර සිරිශීල වංශ වංශලාකාරී ත්‍රිපිටක වංශරත්න රාජගුරු පරියන්ත විශාරද විනයාචාර්ය ත්‍රිපිටක චක්‍රවර්ති වැනි ශාසනික මහෝපාධි ලාභ ලබා ගැනීමට උන්වහන්සේලාද භාගියක් කොට සලකමි. තවද උන්වහන්සේගේ ශාසනික සේවය ගරු කිරීමක් ලෙස මියන්මාර් රජය විසින් අග්නමහා පණ්ඩිත උපාධියද පිරිනැමීමට මේ අවස්ථාවේදී සිහිපත් කළ යුතුයි. විහාරස්ථාන ගණක ආරම්භ කළ උන්වහන්සේ ස්වනිකායේ විවිධ තනතුරු මෙන්ම මහානායක පදවිය දරමින් අපමණ සේවයක් ස්වනිකායට මෙන්ම දේශීය සහ ජාත්‍යන්තර සමාජයට ඉටු කිරීම අතිශයෙන් අගය කළ යුතු කරුණකි. අප මහානිකායේ මහානාහිමියන් අල්පේච්ඡ නිහංකාර දිවියක් ගත කළ අතර ශාසනික ප්‍රතිපත්ති අකුරට ඉටු කළ උන්වහන්සේගේ අවවාද අනුශාසනා ලබා ගැනීම සඳහා යන සෑම අවස්ථාවකදීම උන්වහන්සේ මාහට ලබා දුන් අවවාද අනුශාසනා මාහට කිසිවිටකත් අමතක නොවේ. විශේෂයෙන් උන්වහන්සේ සංස්කෘතික ශ්ලෝකයන් ගෙනහැර පාමින් එහි අඩංගු කරුණු පදනම් කරගෙන ලබා දුන් අවවාද අනුශාසනා මගේ ජීවිතයේ ලද භාග්‍යයක් කොට සලකමි. පරියන්ත පටියන්ත හා ප්‍රතිවේදී ශාසනයේ දියුණුව උදෙසා අප කැපවී කටයුතු කළ මෙවන් යතිවරයන් වහන්සේලා සසුනට අහිමි වීම සසුනේ ඉදිරි ගමනට මහත් පාඩුවක් ලෙස මම දකිමි. පුරාවසර 99කට ආසන්න කාලයක් සිය ජීවිතයේ පරමායස භුක්ති විඳි අපවත් වී වදාළ ගෞරවනීය නායක ප්‍රේමසිරි අභිදාන මහානායක හිමිපාණන් වහන්සේට උතුම් වූ නිවන් සුව අත්වේවායි ප්‍රාර්ථනා කරන අතර සංවේගයට පත් උන්වහන්සේගේ සහෝදර හා ශිෂ්‍ය ස්වාමීන් වහන්සේලාටත් දේශීය හා ජාත්‍යන්තර බෞද්ධ ප්‍රජාවටත් ස්වකීය අනුනායක ස්වාමීන් වහන්සේලා ප්‍රමුඛ මහා සංඝරත්නයටත් රජයේත් මගේත් බලවත් සංවේදය මෙයින් පුද කර සිටිමි. මහින්ද රාජපක්ෂ ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රය සමාජවාදී ජනරජයේ කරු අග්‍රාමාත්‍ය. හැම බෞද්ධ භික්ෂුවකගේම නම ඉදිරියෙන් ඔබ වහන්සේගේ ගමේ නම තියෙනවා. ඔබ වහන්සේ ව්‍යත් විශාරද දැනුම ඇති පඬිරුවනක්ව දේශදේශාන්තරවල ධර්මයේ දේශනා කරනකොට ඔබ වහන්සේගේ ගමටත් නම නිසාම අරුතක් අගයක් එකතු වෙනවා. ඔබ වහන්සේ ඒ නම රැගෙන රටින් එපිටට වැඩම කරන තැන ඒ ගමට විතරක් නෙවෙයි ශ්‍රී ලාංකීය භික්ෂුවක් කියන ගෞරවයත් එක්ක අපේ රටට ගෞරවය හිමි වෙනවා. එනිසා ජාත්‍යන්තර තලය තුළ ශ්‍රී ලංකාවේ නම රඳවන්නට ඔබ වහන්සේගෙන් ලැබුණු සේවය අතිමහත්. නාපානේ ප්‍රේමසිරි අපේ නායක හාමුදුරුවොත් එහෙමයි. ජාත්‍යන්තර සමුළු ගණනාවකදී මහා නායකවරයෙකු ලෙස උන්වහන්සේ සංකේතවත් කළේ ශ්‍රී ලාංකීය අපේ ඔබේ ඒ අභිමානවත් නාමයයි. ඒ අභිමානවත් ශ්‍රී ලාංකීය නාමයේ රැඳු
අපේ හාමුදුරන් වහන්සේ වෙනුවෙන් මේ ළඟ ගුණ කතනේ සිදු කරන්න මගේ ආරාධනය වත්මන් ශ්‍රී ලංකාවේ ගරු ජනාධිපතිතුමනි ඔබතුමන්ටයි මගේ හැරෙයුම ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අධිකරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමනි ඔබතුමන්ට श्रीमद् महानायक स्वामी इंद्रियन महानसेला अनुनायक स्वामी इंद्रियन महानसेला प्रमुख टैति पूजनीय महासंगरत्न नवसराय शिशु आगमिक पूजकुत्मनी गरु विपक्ष नायक तुमनी मैतियामति वरुणी हिटपु कथानायक तुमनी आंडुकार तुमनी थानापति वरुणी त्रिविध हमुतापति वरुणी पुलिस पत्तुमनी राज्य निर्धारी वरुणी रामंज महानिकाय दायक सभावे सिलुम दायक सभावे पिंगतुनी श्रीलंका रामंज महानिकाय उतुम महानायक दूरे हुबोन लद हुरीकडुव श्री विद्यासागर पिरुवेन मूल विहाराधिपति शासन शोभन त्रिपिटक वागीश्वराचार्य राजकीय पंडित विनय विशारद अगमहा पंडित अतिपूज्य नापान प्रेमसिरी महा हिमियान वहांसे සම්බුද්ධ ශාසනයට රටට සමස්ත ලෝක බෞද්ධ ජනතාවට ශ්‍රී ලාංකීය සමාජයට කළ උතුම් මෙහෙවර සිහිපත් කරන විට අප මහා නායක ස්වාමින් වහන්සේගේ අපවත් වීම සාජිත වගේම මටත් පෞද්ගලික වූ මහා පාඩුවක් ලෙස මම සලකනවා. උන්වහන්සේගේ ආදාහන පූජෝත්සවය පූර්ණ රාජ්‍ය ගෞරව සහිතව පැවැත්වීමට ලැබීම වටිනා ශාසනික යුතුයවක් ඉටු කරන අවස්ථාවක් හැටියටයි මම සලකන්නේ. බුදුදහම වැනි වටිනා දර්ශනයක් සමාජගත කරමි ඊටම अनुगत संस्कृति गुडनगा श्रीलांकीय जनता एवेनुन पिलगस्वामी यदा मेदा तुर अपवत्वी बदाल अतिपूजनीय नापान प्रेम सिरिमा हिंपान अन्वैनी श्रीलांकीय महासंगरत्ने इटुकल सेवाव किया निमकल नहे कि तरम वठिना कार्याक भव मम तरे विश्वास करें महानायक हामदू पिलिबंदव राज्य नायक हटियटा मातुल तिबुनि असीमित गौरव उन्वहन से अडुवेन कथा कले ए मित भानी गुने है अवश्य कनट पमना अवश्य कारणी दी पमना उन्वहन से कथा एह वसर असु अटक तरम शासनिक दिव्य तुल असीमित वेडकोटासा शासनेट समाजेट उन्वहन से इटुका भिक्षु उन्वहन से नमक हटियत लबियुतु सांप्रदायिक अध्यापने नापान प्रेम श्रीमहानायक हामुद्रो इहलिन्म लबु उतुम पैविधि दिव्य उपवाद कर गनीमत उन्वहां सेटे विशाल शक्ति अकुना सिंहल पाली संस्कृतादि पेरदिग भाषावन पिलिबंदव उन्वहां सेटे तिबुने विशारद दनुमा एम दनुम असुरेन बुद्धदाम पिलिबंदव मना वेटहीमा महानायक स्वामी महांसे तुल तिबुना अपे महानायक हामद्रो लांकीय भिक्षु परपुरे
උදාර ගුණයන් බෞද්ධ ලෝකයටම ජීවමානව ප්‍රකට කළ මහා යතිවරණයන් වහන්සේ නම. උන්වහන්සේ කුඩා කල පටන් ශාසනික ප්‍රතිපදාවන් රකිමින් අදිෂ්ඨාන ශීලීව ඒ සඳහා මහානදම් පිරූ බව අපේ මහානායක අනුනායක ස්වාමීන් වහන්සේලාගේ අනුශාසනාවලදී වදාළ ලැබුවා. අතිපූජනීය වේවැල්දෙණියේ මේදාලංකාර මහානායක හාමුදුරන්ගේ අපමා වීමෙන් අනතුරු නිකායේ මහානායක පදවියේ වගකීම් උන්වහන්සේ දරුවා. අපවත් වී වදාළ මහානායක හාමුදුරුවෝ නිකායේ නොයෙක් තනතුරු දරමින් විශාල ආභාෂයක් සහිතව මහානායක පදවියට පත් වුණා. එනිසා උන්වහන්සේ මහානායක පදවිය දැරූ කාලය තුළ විශාල වැඩකොටසක් රාමඤ්ඤ මහානිකාය වගේම සිය නිකාය කේන්ද්‍රීය කරගැනීමෙන් සම්බුද්ධ ශාසනයට උන්වහන්සේ ඉටු කළා. මහානායක පදවිය බබලවන්නට උන්වහන්සේගේ ජීවිත දර්ශනයත් සමාජ අත්දැකීම් සහ ශාසනික ප්‍රතිපදාවන් ඉවහල් කරගත් බව අපි දන්නවා. අපි මහානායක හාමුදුරුවන් සමාජ ගැටලු දෙස තීක්ෂණව බැලුවා. උන්වහන්සේ සිව්පසේ නැප උපස්ථාන කරන දායක කාරකාදීන් ආධ්‍යාත්මිකව පිළිපුන් කරන්න වගේම ලෞකික ජීවිතය සමෘද්ධිමත් කරන්නට වෙහෙසුණා. සමಿತಿ සමාගම් රාශිය ඒ වෙනුවෙන් ගම් දනව්වල උන්වහන්සේ ඇති කළ ගමේ ක්‍රීඩා පිටිය සමූපකාරය උන්වහන්සේ ගමට ලබා දුන්නා. උන්වහන්සේ තුළ පැවතුණු ධර්ම ඥාණයට අපි ගරු කරනවා. ඒ වගේම උන්වහන්සේගේ සිල්වත්කම සහ ගුණවත්කම සමාජයට විශාල ආශිර්වාදයක් වුණා. ඒ ආදර්ශවත් චරිතය මුළු මහත් සමාජයේම බොහොමනට ලකුණා. ඒ තුළින් උන්වහන්සේ දහස් ගණනින් භික්ෂූන් වහන්සේලාගෙන් යුත් රාමඤ්ඤ මහානිකායේ උතුම් මහානායක තනතුර දක්වා වැඩම කළා. උන්වහන්සේගේ චරිතය සමස්ත භික්ෂූන් වහන්සේලාට පමණක් නොව ගිහි ජනතාවටත් ආදර්ශයක්. නාපාන ප්‍රේමසිරි මාහිම්පාණන් වහන්සේ උගත් ධර්මදර විනයදර භික්ෂූන් වහන්සේ නමක් බවට පත්වෙලා පිරුවන් ගුරුවරේ පරිවෙනාධිපති වහන්සේ නමක් ලෙස අතිවිශාල උගත් භික්ෂූන් වහන්සේලා රැසක් බිහි කළ මහානායක හාමුදුරුවෝ භාෂා කීපයක් ප්‍රගුණ කොට තිබූ නිසා තේරවාදී ධාමේ පණිවුඩය ලෝකයට ගෙන යන්නට උන්වහන්සේට හැකි වුණා. මහානායක හාමුදුරුවෝ මේ රටේ භික්ෂූන් වහන්සේලාගේ අධ්‍යාපනය කෙරෙහි විශාල උනන්දුවකින් කටයුතු කළා. පොතපත රචනා කරමින් දැනුගත් භික්ෂූන් පරපුරකට අවශ්‍ය මාවත උන්වහන්සේ සැලසුවා. මහානායක හාමුදුරුවෝ සුඛීය විහාරස්ථානී ශ්‍රී විද්‍යාසාගර පිරිවෙන ආරම්භ කළ ගිහි පැවිදි විශාල සිසු පිරිසකට අධ්‍යාපනය දෙන්න දීර්ඝ කාලයක් කැප වූ බව අපි දන්න. අපේ මහානායක හාමුදුරුවන්ගේ ඇසුර අපිටත් ලබන්නට අපිට හැකියාවක් ලැබුණා. නායක හාමුදුරුවන්ගේ සියලු කැපකිරීමල අපි දැක්කේ මේ රට සමාජය සදාචාරවත් කරන්නට කළ කැපකිරීම. යහපත් පුරවැසියෙක් ගොඩනගා ශස්ත්‍රීක රටක සමෘද්ධිමත් ජීවිත ගත කරන මිනිසුන් දකින්නට මහානායක හාමුදුරුවෝ කැප වුණා. ඒ වගේම අතීතයේ භික්ෂූන් වහන්සේලා ඇති කළ ශාසනික ප්‍රබෝධය වෙනුවෙන් විශාල කැපවීමක් උන්වහන්සේ කළා.
උන්වහන්සේගේ අපේක්ෂක අපේක්ෂාවන් මල්පල ගැන්වීම අප සමගේ වගකීමක් ලෙසයි මා සලකන්නේ මේ රට ගුණධහමින් පිරි රටක් බවට පත් කළාට මහානායක හාමුදුරන්ට අපි පූර්ණ ගෞරවය ලබා දෙන්නා වෙනවා මේ මහත් සංවේගජනක අවස්ථාවේ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායට මාගේ සාතිශය සංවේගය පළ කරන අතරම අපවත් වී වදාළ අතිපූජනීය නාපාන ප්‍රේමසිරි මහානාහිමිපාණන් වහන්සේට අජරාමර නිවන් සුවපත් වේවායි මා ප්‍රාර්ථනා කරනවා තෙරුවන් සරණයි අපේ නාහිමිපාණන් වහන්සේ පිළිබඳව ගුණය කොයි තරම් නම් අපි ඇහුවද කෙනෙකුගේ ජීවිතයේ මේ තරම් මහා ගුණයක් පිළිබඳව කතා කරන්න ලැබෙන්නේ කොයි තරම් නම් විරලවද තමන්ගේ ජීවිතයේ උකහාගත් දේවල් ආදර්ශයෙන්ම මේ සමාජයට එකතු කරගෙන ආපු මහා යතිවරයන්න් වහන්සේ නමක ලෙස නාපානේ පේමසිරේ අපේ නායක හාමුදුරුව කාතරත් කීර්තියට පත් වුණා කාතරත් ජනාදරයට පත් වුණා ඒ නිසා උන්වහන්සේට බොහෝ දිනාගේ පැසසොම්සේම උන්වහන්සේගේ මහා ගුණය වෙනුවෙන් රාජ්‍ය තාන්ත්‍රිකව උන්වහන්සේට ගරු බුහුමන් දක්වන්නත් ශ්‍රී ලංකා රජය අද දවසේ කටයුතු සම්පාදනය කළා. ඒ පැවති උත්සවය වෙනුවෙන් වූ සියලුම දායක කාරකාදීන් වෙනුවෙන් පුණ්‍ය අනුමෝදනාව සිදු කිරීමයි මේ ළඟට සිදු කිරීමට නියමිත. එම කාර්ය සිදු කිරීම සඳහා මා බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ සංඥා ලේකක අධිකාරී පූජිතවර අංකුමුරේ පේමවංස නායක ස්වාමීන් වහන්සේට. අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේලා අනුනාග ස්වාමීන් වහන්සේලා ඇතුළු ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි අධිගරු ජනාධිපතිතුමා ඇතුළු සම්භාවනීය සත්පුරුෂවරුනි මහානායක මාහිමියන් වහන්සේට අසීමිතව ආදරය කළ මේ රටේ මේ සහභාගී වෙන සියලු දෙනාම සහිත කෘතඥතා පූර්වකව ආදරණීය මිනිස්සුනි 2012 සිට 2020 දක්වා ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායට අනභිමානී නායකත්වයක් ලබා දෙමින් මිහිඳු මාහිමියන් විසින් ස්ථාපිත කරන ලද මහා විහාර භික්ෂු වහන්සේ වගකීම් සහිතව ඉදිරියට ගෙන යමින් සම්බුද්ධ ශාසනයේ සංරක්ෂණයේ මුළු ජීවිතේම කැපකොට වදාළ අපවත් වී වදාළ අපේ ගුරු දේවෝත්තම අපත්‍ති කෙනෙක් දරුවෙකුට යම් ආකාරයකට සෙනෙහස දක්වනවා නම් ගෝලයින්ටත් ඒ වගේම හැම සංඝ රත්නයටත් දායකකාරකාදීන්ටත් අසීමිතව ආදරය දැක් වූ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ අතිපූජ්‍ය මහානායක මාහිමිපාණන් වහන්සේගේ මේ අපවත් වීම මුල් කරගෙන ඒ ආදාහන පූජාව අතිශය ගෞරවණීය ලෙස අභිමානවත් ලෙස ගාම්භීර ලෙස බෞද්ධ සම්ප්‍රදාය අනුකූලව ලෙසත් පැවැත් වූ බව මේ වෙලාව වෙනකොට අපි කාගේ කාගේ තිත්වල සනිටුවන් වෙලා තිබෙනවා. ඒ සඳහා ස්වකීය රාජ්‍යයේ පූර්ණ ගෞරවය ලබා දීමට සියලු ක්‍රියාමාර්ග ගනු ලැබූ හා උන්වහන්සේ රෝහල්ගතව ප්‍රතිකාර ගැනීමේදී අවශ්‍ය උපදෙස් ලබා දුන්නා වූත් අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ හා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා සහිත රාජ්‍යයේ ඒ අත්‍යුත්තම කැපවීම මුල් කරගෙන ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ ප්‍රසාදය මේ අවස්ථාවේදී පළ කරන අතර පාර්ලිමේන්තුවේ පක්ෂ විපක්ෂ
මේ ස්ථානට සම්ප්‍රාප්ති වෙච්ච අපි ඒ සියලු දෙනාම සහිත මුළු පින්වත් හැම දෙනාටම අපි ප්‍රසාදයේ පළ කරමු. උන්වහන්සේගේ ජීවිතේ බේරා ගැනීමට දිවාරෑ නොබලා අදිෂ්ඨානයෙන් අප කැපවීමෙන් අප්‍රමාණ බේතක් දරු පේරාදෙණිය රෝහලේ ආසිරි රෝහලේ වෛද්‍යතුමන්ලා ඇතුළු කාර්ය මණ්ඩලයේ ඉතාම ආදරයෙන් සෙනෙහසින් ලෙන්ගතුකමින් අප උපත්තාන කළ අපි පඤ්ඤාසේ කර සහෝදරයන් වහන්සේ අපේ ධම්මතිරි සහෝදර හාමුදුරු ඇතුළු සියලු දෙනාටම මේ වෙලාවේදී පුණ්‍යානුමෝදලා කරන අතර ආදාන පූජෝත්සවය සඳහා උපදෙස් අනුශාසනා ලබා දෙමින් ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේ ඇතුළු විශේෂාධිකාරී මණ්ඩල කාරක සභා පාලක සභා ප්‍රාදේශික සංඝ සභා ඇතුළු සියලුම නිකායික ස්වාමී ආයස්මතුන් වහන්සේලා මේ අවස්ථාවේදී එවැගේම නිකාය ආරක්ෂක සභාව සිහි කරන්නේ අසීමිත කෘතඥතා පූර්වකයි. ශ්‍යාමෝපාලි මහානිකායේ මල්වතු අස්කිරි කෝට්ටේ කියන මේ පාර්ශ්වවල මහානායක මාහිමිවරුන් ඇතුළු සියලුම ශ්‍යාමෝපාලි මහානිකායක ස්වාමී ආයස්මතුන් වහන්සේලාට ශ්‍රී ලංකා අමරපුර මහා සංඝ සභාවේ මහානායක මාහිමියන් ඇතුළු සියලුම අමරපුර නිකායක මහා සංඝ රත්නයට එවැගේම දේශ විදේශ නායක හිමිවරුන් ඇතුළු සංගරුවන බෞද්ධ සංවිධාන දේශීය සංවිධාන එවැගේම සංඝයේ එවීමෙන් සහභාගී වීමෙන් පුණ්‍යානුමෝදනා කිරීමෙන් පරිස්කාරාදී පූජා කිරීමෙන් දැක් වූ සද්ධාවන්ත සහයෝගයට අපේ පුණ්‍යානුමෝදලා හිමි කරන අතර මහනුවර දිසාපතිතුමා එවැගේම කුණ්ඩසාර ප්‍රාදේශීය ලේකම්තුමිය ඇතුළු යුද හමුදාව පොලිස් හමුදාව සිවිල් ආරක්ෂක බලකාය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ප්‍රාදේශීය සභාව ඇතුළු සියලුම රාජ්‍ය ආයතන වලට කුරීකඩු විද්‍යාසාගර පිරිවෙන පිරිවෙන් දායක පිරිස එවැගේම ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලා මහනුවර දකුණු ප්‍රාදේශීය සංඝ සභාව ඇතුළු නායක සභා සමත් බෞද්ධ ජනතාව මේ වෙලාවේදී කෘතඥතා පූර්වකව සිහිපත් කරනු ගරු මල්කම් රංජිත් කාදිනල්තුමා අපේ මහානායක මාහිමියන්ට ගරු කිරීම සඳහා සම්ප්‍රාප්ත වෙලා එතුමා ඇතුළු ඒ අන්‍ය ආගමික සියලුම උතුම් මේ අවස්ථාවේදී ඉතාම ගෞරවයෙන් සිහිපත් කරනු මහානායක මාහිමියන් වහන්සේගේ පැවිදි ශිෂ්‍ය ගිහි සියලු දෙනාම දායකාරක ආදීන්ද මේ මොහොතේදී අපි තාම ඕනෑකමින් සලකන අතර අපි විශේෂයෙන් අපි නියෝමාල් පෙරේරා මහත්තුමා වැනි ඒ සද්ධාවන්ත දායක පින්වතුන් කරන ලදා වූ පරිත්‍යාගයන් මේ මොහොතේදී තාම කෘතඥතා පූර්වකව සිහිපත් කරන අතර ජනමාධ්‍ය අමාත්‍යතුමා විශාල කැපවීමක් කොට තමන්ගේ යුතුකම ඉෂ්ට කරමින් ඒ ජනමාධ්‍ය අමාත්‍යංශයේ මෙහෙයවමින් එවගේම ජනමාධ්‍ය වශයෙන් මුද්‍රිත මාධ්‍ය විද්‍යුත් මාධ්‍ය එවගේම ලේඛක දේශක සියලු දෙනාම සහිත ඒ හැම දෙනාටමත් අපේ පුණ්‍යානුමෝදනාව හිමි කරන අතර අතිපූජ්‍ය මහානායක මාහිමියන් වහන්සේට අපි හැම දෙනාම එකතු වෙලා සිතු කරගත් මේ අප්‍රමාණ කුසල ශක්තියෙන් වල බලයෙන් සංසාරික ජීවිත මහානදම් පුරමින්ම වැඩ ඉඳලා සම්මා සම්බුද්ධ සාසනේ ජෝතිමත් කරමින්ම වැඩ ඉඳලා අමා මහ නිවනින් සැනසීම පිණිස හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අවසාන වශයෙන් නිවේදනයක් විදියට මතක් කරන්න කැමති මහානායක මාහිමියන් වහන්සේගේ හත් දවසේ ධර්ම දේශනාව අද රාත්‍රී 7ට හුරීකඩුව විද්‍යාසාගර පිරිවෙනේදී දක්ෂිණ ලංකාවේ ප්‍රධාන සංඝ නායක ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායි එවැගේම මේ දින ගණනාවක් තුළ ජන මාධ්‍ය ප්‍රකාශකයන් වහන්සේ වශයෙන් යුතුකම් ඉෂ්ට කළ ආචාර්ය
පූජ්‍යතර අපේ ඕමල්පේ සෝභිතා විධාන නායක ස්වාමීන් වහන්සේ විසින් පවත්වන බවත් ඒ වගේම හෙට හත් දවසේ දානේ පවත්වන බවත් ඒකම පිරිවෙනේ කටන චීවර මහා පූජාව පැවැත්වෙන්නේ හෙට උදේ සහ දවල් බවත් සඳහන් කරන අතර ප්‍රාදේශික සංඝ සභාවේ ප්‍රාප්ත සංඝයාගේ රැස්වීම අද 6:30ට විද්‍යාසාගර පිරිවෙනේදී පැවැත්වෙන බවත් සඳහන් කරමි හැම දිනාටම මේ උදාාර පුණ්‍ය කර්මය යහපතක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරමි පුණ්‍යානුමෝදනාව හැමාරක සාදු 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 අතිපූජ්‍ය නාපාණේ ප්‍රේමසිරි අභිධාන මහානායක හිමිපාණන් වහන්සේට අපි හැමෝම අවසන් ගෞරව පුද කළා උන්වහන්සේ වෙනුවෙන් පූර්ණ රාජ්‍ය ගෞරව සහිතව මේ ආදාන පූජෝත්සවයේ සංවිධාන වුණු වෙලාවේ දැන් ශ්‍රී ලංකා යුද හමුදා කාලතුවක්කු රෙජිමේන්තුවේ සම්මාන බතරෝය විසින් ආචාර්ය වැඩිපුර 17ක් පිරිනමමින් උන්වහන්සේට රාජ්‍යයේ ගෞරව පිරිනමනු ඇතේ අතිපූජනීය මාහිමියන් වහන්සේගේ අභාවය පිළිබඳ අපවත්වීම පිළිබඳව ලෝකයේ විවිධ රටවලින් විවිධ සංවේගදායි පුවත් මේ ස්ථානයට ලැබුණු අතර විශේෂයෙන්ම ඉන්දියාවේ සාරනාථ වාරාණසී නගරයේ ජම්බුද්වීප ශ්‍රී ලංකා බෞද්ධ විහාරාධිපති ගෞරවනීය ආචාර්ය කහවත්තේ සිරි සුමේද ස්වාමින් වහන්සේගේ සංවේග ප්‍රකාශය මේ අවස්ථාවට අපි ඉදිරිපත් කරනවා ඒ වගේම එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ හිටපු අග්‍රාමාත්‍ය සහායක හිටපු අග්‍රාමාත්‍යතුමන් එවා ඇති ශෝක ප්‍රකාශය මේ අවස්ථාවේදී සඳහන් කරනවා අතිපූජනීය මහානායක මාහිමියන් වහන්සේගේ ශ්‍රී දේහය පිළිබඳ ආදාහන කටයුතු සම්බන්ධයෙන් සිදු කෙරෙන අනුපිළිවෙල දැන් මේ අවස්ථාවේදී ඉදිරිපත් කිරීමට මා ආරාධනා කරනවා පූජිතර වාදුවේ ධම්මවංශ නායක සාමින්දරයන් වහන්සේට ගෞරවනීය අතිපූජ්‍ය මහානායක ස්වාමීන් වහන්සේගේ ශිෂ්‍ය ස්වාමින් වහන්සේලා සීලූම දෙනා චිටකේ නකට යන්න ගිහි ඥාතීන්ගෙන් 8 දෙනෙක් එන්න මේ දැන්ට දේහය තම්පත් කර ඇති ශාලාවට ඊට පස්සේ මල් වලින් උපහාරයක් කරනු ලබනවා ඒ උපහාරයේ සමග ඒ ශ්‍රී දේහය වඩමවන්න ඒ ස්ථානට ඊට පස්සේ ආචාර්ය ඕමල්පේ සෝභිත ස්වාමීන් වහන්සේ විසින්
අවශ්‍ය විදිහේ ගාථා ආදිය ප්‍රකාශ කරමින් මේ අවස්ථාව නියෝජනය කරන හැටි තෙරුවන් සරණයි. අතිපූජ්‍ය මහානායක මාහිමිපාණන් වහන්සේගේ අති උත්තම ශාසනික සේවාව අපි හදවතින් අනුස්මරණය කරමු. උන්වහන්සේට කෘතවේදීත්වය දක්වල කරමු. රට වැසිලෝ වැසි සියලු බුදුරු මහා ජනතාවට අත්‍යන්ත ගෞරවයකින් ශ්‍රද්ධාවකින් ආදරයෙන් උන්වහන්සේ කළා වූ උපහාරයට අපි හැම දිනම නමස්කාර කරමු. උන්වහන්සේගේ සාංසාරික ජීවිතයේ සුවපත්ව උතුම් චතුරාර්ය සත්‍ය ධර්මාවබෝධයේ සලසා ගනිත්වා කියන ප්‍රාර්ථනාවෙන්. විශේෂාධිකාරී මණ්ඩලයේ ස්වාමින් වහන්සේලා සියලු දෙනා වහන්සේම මේ විශේෂ ආදාන චිතකයේ සමීපයට වැඩම කරන්න මේ විශේෂ නිවේදනය විශේෂාධිකාරී මණ්ඩලයේ සියලුම ස්වාමින් වහන්සේලාට ප්‍රධාන ආදාන කටයුතු සිදු කරන්න චිතකයේ අසලට යන්න කාරක සභික ස්වාමින් වහන්සේලාත් ඒ අසලට වැඩම කරන්න. Ramanyate ranvaya molirupo na panagamudita mindu tulyo netuttamo Pema siri samukyo Santang payatang jinaraj putto Ramanyate ranvaya molirupo නාපානගාමෝදිත මින්දු තුල්ලියෝ නේතුත්තමෝ පේමසිරි සමෝක්‍යෝ සන්තං පයාතං ජිනරාජ පුත්තෝ රාමඤ්ඤතේ රන්වය මොලිරූපෝ නාපානගාමෝදිත මින්දු තුල්ලියෝ නේතුත්තමෝ පේමසිරි සමාක්‍යෝ සන්තං පයාතං ජිනරාජ පුත්තෝ මහාවිහාර පරම්පරානු යාත ශ්‍රී ලංකා රාමඤ්ඤ වංශ කතාවේ නේතෘත්වයෙන් සදානුස්මරණීය වූ අතිපූජ්‍යනාපාන පේමසිරි මාහිමිපාණන් වහන්සේගේ නිධන ප්‍රාප්තිය පිළිබඳ සංවේග පූර්වකව සමසිත සමසත් වග කෙරෙහි මෙත් කරෝ නාපාන සංගතුරු අතර බබලුනු පුන් සඳ පාන ගරුතර පේම සිරි සමීඳුට නාපාන
පතනෙමු නිවන් සුව සැදෙහින් අපමාන නොපහන් අයගේ සිත් පහදා හැඳින දන පැහැදුණු සිත් තවත් සුපහන් කරන මෙන ගතමින් සිතද සංවර ලෙස හැසිරුණ මාහිමි ඔබයි වැඩිහිටි රට බබලවන අත්තුකංසනය පරවම්බනය කියා ගුණමකු බවෙක ලකුණත් වත් නොමැතිනියා හැමවිට සෙත් පතන කළ ගුණ නොහේක කියා පිළිවෙත රැඳේ අප මතකයේ බැහැර නොයා හිමි හදවතෙහි කරුණා ගුණ ගලායන සිසිලැති වදන් කියමින් සිත් නිවාලන හිමි සෙත් පතන විට හිස අත තියාගෙන අපි තුටු කඳුළු හෙළුවෙමු දන නමාගෙන දෝතට රැගත් මල් ගොමුවක් පැහැතිනෙක නොගිලිහි යන පරිදි මල කුදු එකම එක රැක සිටි සංඝ පිරිස සිරිලක් රමණනක හිමි ඔබ පමණි මහානායක මෙසිරිලක ගුණනන දෙකින් යුතු පුතුමය ඉතාගරු යන පඩිවදන සැබවක් බව පසක් කෙරු හිමියා සිරිත වෙන කිසි නැත නොදුටු විරු ආදුරු සයක්මය අප දිවි කෙරෙන සරු තිස්වැනි දිනට එළඹුණු මේ නොවැම්බරේ දිවි මග එකුන් සිය වසරට ගමන් කරේ සිහි කර තුටින් ඒහා බැඳි
katandare muksuva patamu mahimi veta nirantare sadu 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 अति पूजनीय नापान पेम श्री महा स्वामींद्रयानन वहंसे रट दय समय वेनुवेन सिदुकलावु अपरिमित सेवावंट उलुमहच्चातियेम उपहार पुदकरन विलावे अब आपि हम दिनाम हदवतिन सितिन कायन वचनेन उन्वहंसेगिन समावाय दिमु प्रमाद दोसेकिन हो यम वरदक्कुवा नम समावन सेक्वा केन पेतुमेन කවුරුත් දැත් එකතු කරගෙන ගෞරවයෙන් නාහිම්පාණන් වහන්සේට නමස්කාර කරන්න සීලවන් ශ්‍රී ලාංකීය සම්බුදු සසුන තුල පෑයෝ මහා පින් කඳ මහා පින් සඳ මහා හිරු බඳු වූ නාපාණේ පේමසිරේ මහා නාහිම්පාණන් වහන්සේ උන්වහන්සේගේ ජීවිතය තුල කළ උන්වහන්සේගේ ජීවිතය තුළ ආදර්ශ සම්පන්නව සමාජගත කළ බොහෝ දෑ නිසාම උන්වහන්සේ මහා පින් බලයකට හිමිකම් කියනවා. පසුගිය දිනවල දහරාණි පාත වැසි ඇදහැලෙන මේ බිමට අද උන්වහන්සේ ළඟ තිබුණු මහා පින් කනම්බේම බල මහීමේ නිසාද වැසි ඇදහැලීමකින් පවා තොරව උන්වහන්සේගේ ආදාන පූජෝත්සවය රාජ්‍ය ගෞරව සහිතව අභිමානවත්ව සිදු කරන්න කටයුතු සම්පාදනය වුණා. එසියල් හිම ආශිර්වාද ලැබුණේ ශ්‍රී ලාංකීය භික්ෂු වංශ කතාව තුළ බිහි වුණු කීර්තිදර විනයදර ශික්ෂණින් හිමි මහා දැනුම ඇතිව ඉපදුණු අපේ මහා නායක හමුදුර නිසායි. උන්වහන්සේ වෙනුවෙන් ජාතික රූපවාහිනියගේ නා සජීව විකාශය වැඩ කටයුතු අප මෙතකින් නිමවට පත් කරනවා. අප උන්වහන්සේට ප්‍රාර්ථනා කරනවා උතුම් වූ අජරාමර නිවන් සුව අත් වේවායි කියලා. පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුල්ල